හොඳයි ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි මෑණියන් වහන්සේ ශ්‍රද්ධාවන්ත පින්වතුනි අපි අද දවසේ ධර්ම දේශනාවක් සඳහා කාලය උදා ගන්න හදන්නේ ඒ සඳහා සූදානම් වෙලා ධර්ම ගෞරවයෙන් යුක්තව සාදුනාදයක් පවත්වයි. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ව්‍යාපාදට්ඨානීයානං භික්කවේ මනසිකාර බහුලීකාරා අනුප්පන්නෝ චේව ව්‍යාපාදෝ uppajjati uppannෝ ච ව්‍යාපාදෝ විහෝ භාවාය වේපුල්ලාය සංවත්තන්ති තී. හොඳයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණියන් වහන්සේ ශ්‍රද්ධාවන්ත පින්වතුනි අපි අද මේ ධර්ම දේශනාවක් සඳහා කාලය යොදාගත්තේ. ඉතින් මේ ධර්ම දේශනාව උඩේරියගම අපගේ ලොකු ස්වාමීන් වහන්සේට පවත්වන්න තියෙන දේශනාවක් අද කඩුවෙල ඉඳලා අනුරාධපුරේ පිටත් වුණා. මේ වාහනේට නැගලා මේ නිරංජට මතක් කරේ මේ මට ඒක කියන්න දෙන්න කියලා. ඉතින් මේ හදිසියෙම නමුත් මේ ලොකු ස්වාමීන් වහන්සේගේ ඉල්ලීම පරිදි මම මේ කෙටි දේශනාවක් සිදු කරන්න හදන්නේ. මම මේ මාතෘකා කරේ සූත්‍ර පිටකයේ සංයුත්ත නිකායේ 5 වෙනි පොතේ සඳහන් වෙන තාන කියන සූත්‍රය. මේ තාන කියන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ නීවරණ ධර්ම සම්බන්ධයෙන් මේ වගේ දේශනාවක් කරනවා. මේ නීවරණ කියන එක හැමෝම දන්නවා. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන මේ නීවරණ පහක් බෞද්ධයෝ හැමෝම දන්න දෙයක්. ඉතින් මෙන්න මේ නීවරණ ධර්ම සම්බන්ධයෙන් බුදුරජාණන් වහන්සේ මේ වගේ දේශනාවක් කරනවා. මේ නීවරණ අතර තියෙන මේ ව්‍යාපාද නීවරණේ තමයි මම මාතෘකා කරේ. උඩින්ම තියෙන්නේ කාමච්ඡන්ද නීවරණ. තුන්වෙනියට තියෙන්නේ තීන මිද්ද නීවරණේ. උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියලා තව නීවරණ දෙකක් තියෙනවා. ඒතර මේ නීවරණ පහටම මේ වගේ එකම ප්‍රකාශයක් දේශනාවක් බුදුරජාණන් වහන්සේ සිද්ධ කරනවා. දැන් ව්‍යාපාද කියන එක ගත්තොත් බුදුරජාණන් දේශනා කරනවා ව්‍යාපාදට්ඨානීයං නීයානං වික්කවේ මානසිකාර බහුලීකාරා. ඒ කියන්නේ හිතට ව්‍යාපාදයක්, ගැටීමක්, අමනාපයක් ඇති වුණාට පස්සේ ඒක මානසිකාර බහුලීකාර. ඒක නැවත නැවත මෙනෙහි කරන්න ගියොත්, බොහෝ ලෙස කල්පනා කරන්න ගියොත් අනුප්පන්නෝ චේව ව්‍යාපාදෝ uppajjati. නූපන් ව්‍යාපාදී උපදිනවලු. uppannෝ ච ව්‍යාපාදෝ බිහියෝ භාවාය වේපුල්ලාය සංවත්තති. නූපන් ව්‍යාපාදී උපදිනවා. උපන් ව්‍යාපාදේ බොහෝ භාවයට විපුල භාවයටපත් වෙනවා කියන එක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මේ විදිහට නීවරණ ධර්ම පහ ගැනම කියනවා. මම මේ මාතෘකා කරේ ගැටීමට අදාළ කාරණා. ඒ වගේම මේ කාමච්ඡන්දයටත් ඒ විදිහටමයි. කාමරාගට්ඨානීයං ඕ භික්ඛවේ ධම්මානම් මනසිකාර බහුලීකාර. ඒ කියන්නේ මේ කාමරාගයට අදාළ සංකල්පනා, කල්පනා මෙනෙහි කරන්න ගත්තොත්, කල්පනා කරන්න ගත්තොත් නූපන් කාමච්ඡන්දේ උපදිනවලු. උපන් කාමච්ඡන්දේ විපුල භාවයට, බොහෝ භාවයට පත් වෙනවලු. මේ කාමයේ කියලා කියන්නේ මේ ඉඳුරම් පිනවීමට තියෙන කැමැත්ත. දරුවෝ ගැන බලමින්, ගෙවල් ගැන බලමින්, මුණුපුණු මිනිපිරියන් ගැන බලමින්, ස්වාමියා බිරිඳ ගැන, ඥාති මිත්‍රාදීන් එක්ක කටයුතු කරමින්, දකින ඇහෙන දේවල් ඔස්සේ කල්පනා කරමින් ගත කරන ජීවිතේ. අතීතේ වෙච්ච පරණ දේවල්, අනාගතේ අරය ගැන, මෙයා ගැන, අතන මෙතන ගැන හිතමින් ගත කරන ජීවිතය තමයි මේ කාමච්ඡන්ද කියලා කියන්නේ. එහෙම මේ කාමයන් අපේක්ෂාවෙන් නැත්තම් දරුමුණු පුරු ගැන අපේක්ෂාවෙන්, දෙමෝපිය ගැන, ස්වාමියා ගැන, බිරිඳ ගැන, ඥාති හිත මිත්‍රාදීන් ගැන, දකින ඇහෙන දේවල් ගැන ලොකු අපේක්ෂාවකින්, බලාපොරොත්තුවකින් කටයුතු කරගෙන යනකොට ඒව ඒ ආකාරයටම සිද්ධ වෙන්නේ නැහනේ. එතකොට ඇති වෙනවා ව්‍යාපාද, ගැටීම. එනේ කාමච්ඡන්දේ පිටිපස්සේ තමයි ව්‍යාපාදේ තියෙන්නේ. ඇලීම පිටිපස්සෙම තමයි ගැටීම තියෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ පෙන්නලා දෙන්නේ ඇලීමක් හරි ගැටීමක් හරි කාරණාවක් ගොනු වුණාට පස්සේ ඒක නැවත නැවත කල්පනා කරන්න ගියොත් මානසිකාර බහුලීකාරා කියන වචන තමයි පාවිච්චි කරලා තියෙන්නේ මේ පෙළ පොතේ. මානසිකාර බහුලීකාර. මෙනෙහි කරමින් නැවත නැවත හිතමින් ගත කරනවා. එතකොට අනුප්පන්නෝ ඒව ව්‍යාපාදෝ uppajjati.
නූපන් ව්‍යාපාදේ උපදිනවලු. උපන් ව්‍යාපාදේ විපුල භාවයට බොහෝ භාවයටපත් වෙනවලු. නූපන් කාමච්ඡන්දේ උපදිනවා. උපන් කාමච්ඡන්දේ බොහෝ භාවයට විපුල භාවයටපත් වෙනවා. මේ විදිහට තමයි බුදුරණන් වහන්සේ පෙන්වලා දෙන්නේ. එතකොට මෙන්න මේ ගැටීමට අදාළ කාරණාවක් හරි ඇලීමට අදාළ කාරණාවක් හරි මේ විදිහට කල්පනා කරමින් නැවත නැවත හිතමින් ගත කරද්දී ඒක නැවත නැවත බොහෝ භාවයට විපුල භාවයට පත් වෙනවා නම් මොකද්ද විකල්පය වෙන්නේ? මොකද්ද බුදුරජාණන් වහන්සේ අපිට ඒ වෙනුවෙන් කරන්න කියලා කියන්නේ? මේ සූත්‍රයේම යටට යනකොට අර නීවරණ පහ සම්බන්ධයෙන්ම දේශනාව කරගෙන ගිහිල්ලා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ හයවෙනි කාරණාවක් විදියට පෙන්වන්නේ සති සම්බොජ්ජංගට්ටානියං වූ වික්කවේ ධම්මානම් මනසිකාර බහුලීකාරා අනුප්පන්නෝ චේව සති සම්බොජ්ජංගෝ උප්පජ්ජති උප්පන්නෝච සති සම්බොජ්ජංගෝ භාවනා පරිපූර්යං ගච්ඡති කියලා දේශනා කරනවා. ඒ කියන්නේ මේ ඇති කරගත්ත කාම සංකල්පනා, ව්‍යාපාද සංකල්පනා, විහිංසා සංකල්පනා වෙනුවට සතිය මෙනෙහි කරන්න. සතිය මානසිකාර කරන්න. සිහි පීටවා ගන්න කියන එක තමයි. ඒකට දැන් හැමෝම දන්න මොකද්ද මේ සතියෙන් ඉන්නවා කියලා කියන්නේ සිහියෙන් ඉන්නවා කියලා කියන්නේ මේ මොහොතේ ජීවත් වෙන එක. මේ වර්තමාන මොහොතේ මම දැන් මෙතන කියන අත්දැකීම ලැබමින් ගත කරනවා. ඉතින් අපි මම දැන් මෙතන කියන තැන නෙමෙයිනේ ගොඩක් දුරට ඉන්නේ. අතීතේ වෙච්ච දේවල් එක්ක, කරන්න තියෙන දේවල් එක්ක, අරයාගේ දේවල්, මෙයාගේ දේවල් කල්පනා කරමින්, දකින ඇහෙන දේවල් ගැන හිතමින් තමයි ජීවිතය ගත කරන්නේ. එතකොට හිත තියෙන නිතරම තමන්ගේ එක නෙමෙයි තමන්ගෙන් පරිබාහිරව. outside, inside නෙමෙයි outside. හිත තියෙන්නේ බාහිරේ. දකින දේවල් ඔස්සේ, ඇහෙන දේවල් ඔස්සේ, අතීතේ වෙච්ච දේවල් ඔස්සේ, අනාගතේ කරන්න තියෙන දේවල් ඔස්සේ, අරයා ඔස්සේ මෙයා ඔස්සේ ගිහිල්ලා තමයි හිත නිතරම තියෙන්නේ. එතකොට වෙන්නේ මේ දකින දේවල් නිසා, ඇහෙන දේවල් නිසා, අතීතේ වෙච්ච පරණ දේවල් නිසා, අනාගතේ නිසා, අරයා නිසා, මෙයා නිසා, අතන මෙතන දේවල් නිසා හිතට ව්‍යාපාදි උපදිනවා. මේ ගැටීම උපදිනවා. ඒ ගැටීම උපදින්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ගැටීම ඉපදුනාට පස්සේ මේකම කල්පනා කරන්න ගියොත් මානසිකාර බහුලීකාර නැවත නැවත මෙනෙහි කරමින් කල්පනා කරන්න ගියොත් නූපන් ව්‍යාපාදේ උපදිනවලු. උපන් ව්‍යාපාදේ බොහෝ භාවයට විපුල භාවයටපත් වෙනවා කියන එක තමයි පෙන්වලා දෙන්නේ. ඒ වෙනුවට විකල්පයක් විදියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ දකින්න දෙයක් හරහා හෝ ඇහෙන දෙයක් හරහා හෝ අතීතේ වෙච්ච දෙයක් හරහා කරන්න තියෙන දෙයක් හරහා අරයා මෙයා අතන මෙතන හරහා හිතට ව්‍යාපාදයට කමක් නැහැ. ඒ වෙනුවට ඒ ව්‍යාපාදේ තියෙද්දි හෝ ඒ ව්‍යාපාදේ නැති වෙලාවක මේ මම දැන් මෙතන ඉඳගෙන නම් ඉඳගෙන ඉන්නවා, ඇවිදිනවා නම් ඇවිදිනවා, හිටගෙන ඉන්නවා නම් හිටගෙන ඉන්නවා, දත් මදිනවා නම් දත් මදිනවා, මූණ හොදනවා නම් මූණ හොදනවා කියන තැනට හිත ගන්න බැරිද? ඒක තමයි විකල්පය වෙන්නේ. ඒකට කියන්නේ සති සම්බොජ්ජංගට්ඨානියං ඕ භික්කවේ ධම්මානං මනසිකාර බහුලීකාර. සතිය මෙනෙහි කරන්න පටන් ගන්නවා. සතිය පිහිටුවා ගන්න උත්සාහ කරනවා. මේ සතිය පිහිටුවා ගන්නවා කියන මම දැන් මෙතන කියන තමන් වෙතට තමන්ගේ හිත ගන්නවා කියන එක තමයි විකල්පෙ වෙන්නේ. එහෙම හිත ගන්න පුළුවන් වුණොත් ඉඳගෙන හරි, ඇවිදිමින් හරි, හිටගෙන හරි, ඇඳක නිදාගෙන හරි මොනියම් හෝ වැඩක් කරද්දි මොනියම් හෝ ඉරියව්වක තමන් වෙතට තමන්ගේ හිත ගන්න පුළුවන් වුණොත් මේ උපනූපන් කාම විතර්ක, ව්‍යාපාද විතර්ක, විහිංසා විතර්ක කියන අකුසල විතර්කයෝ නැත්තම් අපි කියන්නේ ගැටීම් නැත්තම් ඇලීම් නැත්තම් නොසන්සුන් භාවයන් සැක සංකා ඔක්කොම අර සතිය පිහිටවන වෙලාවේදී අතුරුදහන් කරන්න පුළුවන්. අතුරුදහන් වෙලා යනවා ඉබේටම කරන්න ඕනේ නැහැ. කරන්න තියෙන්නේ සතිය පිහිටවන එක විතරමයි. සතිය පිහිටෙවුවොත් අර විශාල විතර්ක ප්‍රමාණයක් අයින් කරන්න පුළුවන්. විතර්ක කියලා කියන්නේ හිතන මනස, කල්පනා කරන මනස. ඒ කාමච්ඡන්ද වශයෙන් හෝ ව්‍යාපාද වශයෙන් හෝ නොසන්සුන් භාවයක් වශයෙන් හෝ සැකයක් වශයෙන් ඉන්නේ ඔක්කොම කල්පනා. උපනෝපන් විතර්ක අතුරුදහන් කරන්න පුළුවන්. ඒක ආනාපාන සතිය සම්බන්ධයෙන් කතා කරද්දී නැත්නම් හුස්මත් එක්ක සිහිය පවත්වද්දී පෙන්වලා දෙන්නේ උපන්නේ පාපකේ අකුසලේ ධම්මේ අන්තර්දහාපි උපසම. උපනෝපන්
নানা ප්‍රකාර විතර්ක කල්පනා සිතුවිලි සතිය පිහිටුන වෙලාවේදී අතුරුදහන් වෙලා යනවා. ඒකට උපමාවක් පෙන්නනවා මේ ග්‍රීස්ම කාලේ නැත්තම් හද පෑවිල්ල ඇති වෙන කාලෙට සතියක් දෙකක් තුනක් මාසයක් මාස දෙකක් මාස තුනක් දිගටම පෑවිල්ල ඇල්ලුවට පස්සේ පරිසරයේ මේ ජල වාෂ්ප අඩු වෙනවා නැත්තම් පරිසරයේ වියලි භාවයටපත් වෙනවා. එතකොට පොළොව ඔක්කොම සම්පූර්ණයෙන්ම වියලි ස්වභාවයකට තමයිපත් වෙන්නේ. මේ පොළොව වියලි වෙලා කරකුට්ටන් වෙලා තියෙනකොට වාහනයක් ගියත් කරත්තයක් ගියත් ඒ කාලේ හැටියට දැන් කාලේ හැටියට වාහනයක් ගියත් සම්පූර්ණ අර පොළවේ තියෙන දූවිලි අංශු වාතයට පැතිරෙන පටන් ගන්නවා. කොළ පාටට තියෙන ගස් කොළන් ඔක්කොම දුඹුරු පැහැයට වැටෙනවා. මෙහෙම මේ ග්‍රීස්ම කාලේ පවතින වෙලාවේදී අකල් වැස්සක් වැස්සොත් ඒ කියන්නේ කිසිම අදාළතාවයක් නැති ලොකු වැහි බින්දු සහිත වැහි වැහැගෙන යනවා. මෙන්න මේ ලොකු වැහි බින්දු සහිත අකල් වැස්සෙන් අර පරිසරයේ නැගලා තිබ්බ සියලු දූවිලි වලාවන් ඒ මොහොතේම බිමට ඇදලා දානවා. ආන් ඒ වගේ කියනවා සතිය පීඨන වෙලාවේදී ආස්වාස ඉඳගෙන නම් ආස්වාස ප්‍රස්වාසයකට හිත ගන්න වෙලාවේදී ඇවිදිනකොට ඇවිදින පියවරකට හිත ගන්න වෙලාවේදී uppන්නේ පාපකේ අකුසලයේ ධම්මේ අන්තර්දාහපේති වූපසව. ඒ උපනෝපන් විතර්කය කාම විතර්ක වෙන්න පුළුවන් ව්‍යාපාද විතර්ක වෙන්න පුළුවන් විහිංසා විතර්ක වෙන්න පුළුවන් නැත්නම් සැක සංකා වෙන්න පුළුවන් හිතේ ඇති වෙච්ච නොසන්සුන් භාවයන් වෙන්න පුළුවන්. මේ හැම දෙයක්ම වර්තමාන මොහොතේම අතුරුදහන් වෙලා යනවා. සතිය පිහිටවන වෙලාව. ඒක තමයි ධර්මයේ තියෙන සාන්දෘෂ්ටික ගුණය. භාවනා කරද්දී සතිය පිහිටවනකොට වර්තමානයේ මේ ප්‍රතිඵලය ලැබෙනවා. ආනිසංස ලැබෙනවා. හැබැයි ගොඩක් බෞද්ධය ඒක දන්නේ නැහැ. ගොඩක් බෞද්ධයෝ හිතන් ඉන්නේ දැන් භාවනා කරලා මෛත්‍රී බුද්ධ ශාසනය තමයි නිවන් දකින්න වෙන්නේ. නැත්තම් වෙනත් ආත්මිකදී තමයි අපිට මේ විමුක්තිය හම්බෙන්නේ කියලා හිතාගෙන ඉන්නවා. එහෙම වුණොත් නම් ධර්මයේ සාන්දෘෂ්ටික වෙන්නේ නැහැ. ධර්මයේ සාන්දෘෂ්ටිකයි කියලා කියන්නේ අස්පනා අපිට ප්‍රතිඵල අත්දකින්න පුළුවන් දෙයක්. සතිය පිහිටවනකොටම අර උපනෝපා විතර්ක ඔක්කොම අයින් වෙලා යනවා. ඒක වර්තමාන වශයෙන්ම වෙනවා. ඉතින් අපිට තියෙන්නේ අර හිතේ ඇති වෙච්ච දරුවෝ ගැන කල්පනා, මොනුපුරු මිනිපිරියෝ ගැන කල්පනා, ස්වාමියා ගැන, බිරිඳ ගැන කල්පනා, දකින්න ඇහෙන දේවල් ඔස්සේ ඇති වෙන කල්පනා නැවත නැවත හිතමින් කල්පනා කරමින් ඒවත් එක්ක ගැටෙමින් ඉන්න එක වෙනුවට ඒ වෙලාවේදී මට සතිය පිහිටවා ගන්න බැරිද? ඒ වෙලාවේ හරි මොන වෙලාවක හරි කමක් නැහැ. වර්තමානයේට හිත ගන්න බැරිද? තමන් වෙතට තමන්ගේ හිත ගන්න බැරිද? ආන් ඒක තමයි බුදුරජාණන් වහන්සේ මතු කරලා දෙන්න හදන්නේ. සති සම්බොජ්ජංගට්ඨානීයං වූ සති සම්බොජ්ජංගට්ඨානීයානං වූ වික්කවේ ධම්මානං මනසිකාර බහුලීකා. මේ සතිය මෙනෙහි කරන්න. සිහිය පිහිටවා ගන්න කියන එක. ඉතින් අපි සාමාන්‍යයෙන් භාවනා කරන කෙනෙක් වශයෙන් බැලුවොත් අර මතුවෙන කාමච්ඡන්දෙටද ව්‍යාපාදයටද නිදිමතටද හිතේ ඇති වෙන නොසන්සුන් භාවයටද සැක සංකාවලටද ඉඩ දෙන්නේ කියලා බැලුවොත් අපි අර පුරුද්දට වගේ මේ කාමච්ඡන්දය ගැන කල්පනා කරනවා ඇතිවිච්ච ව්‍යාපාදය ගැන කල්පනා කරනවා ඒකට බය දඟලනවා අර සතිය පිහිටවා ගන්න තියෙන අවස්ථාව මග ඇරලා දානවා. ඊ වෙනුවට මේ සතිය කියන එක ඉස්සර කරගත්තොත් හැම ප්‍රශ්නයකටම උත්තරය එතන තියෙනවා. මම දැන් මෙතන කියන තැන. ඒක තමයි මානසිකාර බහුලීකාර කරන්න කියලා බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා දෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ බුදුරජාණන් වහන්සේ මෙහෙම දෙයක් කියලා තියෙනවනේ කියලා සුත්තමේ වශයෙන් අහලා දැනගන්න. ඒකට කියනවා සුත්තමේ ඥානෙ. එක එක්කෙනාට මේ ඇහිච්ච දේ හරහා කල්පනා කරද්දි මොන හරි තේරෙනවනේ. ඒකට කියන්නේ තම නැන පමණින් වටහා ගන්නවා කියන එක. ඒක තව කියන්න පුළුවන් මේ එක එක්කෙනාට තේරෙන ප්‍රමාණයක් තියෙනවනේ හැමෝටම තේරෙන්නේ නැහැ. මේ කියන එක ගොඩක් දෙනෙක් ඇහුවොත් හැමෝටම සමානාකාරයකට තේරෙයි කියන්න බෑ. එක එක්කෙනාට තේරෙන ප්‍රමාණයක් තියෙනවා. ඒක තම නැන පමණින් තමයි තේරුම් ගන්න. ඒතකොට මේ ඇහිච්ච දේ කල්පනා කරලා බලද්දී ඇත්ත තමයි මේක මෙහෙම එකක් වෙන්න පුළුවන් නේද කියලා හිතුනොත් හිතලා තේරුම් ගත්තොත් ඒකට කියනවා චින්තාමය ඥානයි. ඉතින් මේ අහලා බලන දේ කල්පනා කරලා බලලා ඕනේ නම් තේරුම් ගන්න උත්සාහ කරන්න පුළුවන් ආධුනික කෙනෙකුට අලුත් කෙනෙකුට. මේ වගේ වැඩසටහනක ගොඩක් දුරට ඉන්නේ දිගින් දිගටම භාවනා කරන කට්ටිය. ඉතින් කොහොම නමුත් අලුත් කෙනෙකුට උනත් පරණ කෙනෙකුට උනත් මේ බුදුරජාණන්සේ මතු කරලා දෙන්න හදන සතිය සතිපට්ඨානයේ සතිය පිහිටුවා ගන්නවා කියන එකට
වැඩි ඡන්දයක් දුන්නොත් ඒකට කියනවා කුසල ඡන්ද කියලා. හිතේ ඇති වෙන নানা ආකාර විතරක වලට වැඩි ඡන්දයක් දුන්නොත් ඒකට කියනවා කාමච්ඡන්ද කියලා. ඉතින් අපිට පුළුවන් ද මේ කාමච්ඡන්ද වෙනුවට විකල්පයක් වශයෙන් බුදුරණන් වහන්සේ පෙන්වලා දෙන කුසල ඡන්දෙට හිත ගන්න. සතිය පිහිටවා ගන්න. ඒකෙන් අදහස් කරන්නේ අර නැවත කාමච්ඡන්දෙ එන්නේ නැහැ කියන එක නෙමෙයි. ව්‍යාපාදෙ එන්නේ නැහැ කියන එක නෙමෙයි. ඕන වෙලාවක එන්න පුළුවන්. දකින්න දෙයක් හරහා, ඇහෙන දෙයක් හරහා, අතීතෙ වෙච්ච දෙයකට හිත යෑම හරහා, අනාගතයට හිත යෑම හරහා වෙන කෙනෙක් වෙන තැනක් වශයෙන් හිත බාහිරයට යෑමෙන් ඕන තරම් කාමච්ඡන්ද ව්‍යාපාද එන්න පුළුවන්. ඒක නවත්තන්නත් බෑ භාවනා කරා කියලා. ඒක හැටි. ඒක තමයි මේ කාම ලෝකේ තියෙන ස්වභාවය. කාම ලෝකෙ මිනිස්සු ඇලෙනවා බැඳෙනවා ඒවත් එක්කම ගැටෙනවා. ඉතින් ඒක තමයි හැටි. ඒක තමයි කාම ලෝකය කියලා කියන්නේ. මේ බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙන්නේ කාම ලෝකෙට වෛර කරන්න නෙමෙයි. මේ කාම ලෝකේ තියෙන වෙහෙස තේරුම් ගන්න. කාම ලෝකේ මේ කාමයන් දරුවෝ ගැන කල්පනා කරලා කෙලවරක් කරන්න බෑ. මුණුපුරු මිනිපිරියෝ ගැන කල්පනා කරලා කෙලවරක් කරන්න බෑ. ස්වාමියා ගැන, බිරිඳ ගැන, යාළුවෝ ගැන, දකින්න ඇහෙන දේවල් ගැන කෙලවරක් කරන්න බෑනේ. සෑහෙන කාලයක් අපි කල්පනා කරලා බලලා තියෙනවා. ඒකට තේරෙනවා ඒක දිගේ ගිහිල්ලා කෙලවරක් දකින්න බෑ. ඒකේ වෙන්නෙම අනුප්පන්නෝ චේව කාමච්ඡන්தோ උප්පජ්ජති උප්පන්නෝච කාමච්ඡන්தோ බිහියෝ භාවාය වේපුල්ලාය සංවත්තති. ව්‍යාපාදයට ගත්තත් ගැටීමට ගත්තත් ඔච්චරයි. ඒක තමයි මේ කොටසේ හැටි. නැත්තම් කාම ලෝකේ හැටි. දැන් අපි කාම ලෝකේ ඉඳලා තව ටිකක් ඉස්සරහට යනවා නැත්තම් ඉස්සරහට නෙමෙයි පිටිපස්සට එීමක් වෙන්නේ ඇත්තටම. කාම ලෝකේ තමයි අපි ඉස්සරහින්ම තියාගෙන ඉන්නේ. ආයෙ පියවරක් පිටිපස්සට ගන්නවා මගේ හිත මගේ ළඟට ගන්නවා. ඒකට අර කාම ලෝකෙන් අපි එනවා රූප ලෝකයකට. රූපය කියලා කියන්නේ මේ කය. නැත්තම් මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතු. නැත්තම් කියන්න පුළුවන් භෞතික විද්‍යාඥයෝ කියන විදිහට ඝන ද්‍රව වායු තාප කියලා. මේ තමන්ගේ හිත තමන් ළඟට ගත්තාම මොකද්ද ලැබෙන අත්දැකීම? උදාහරණයක් විදිහට ඉඳගෙන මම දැන් මෙතන කියලා මගේ හිත මගේ ළඟට ගත්තාම මට මොනවාද දැනෙන්නේ? මුලන් වදිද්දී සීතල දැනෙනවා. සමහරක් විට රස්නේ දැනෙනවා. හුස්ම ඉහළ පහළ යනවා තේරෙනවා. කයේ යම් යම් කම්පන තේරෙනවා. තද ගති තේරෙනවා. බර ගති තේරෙනවා. මේකට තමයි මේ රූප කර්මස්ථානයක් සරණ යනවා. නැත්නම් රූපේ අරමුණක් කරගන්නවා කියලා කියන්නේ. එතකොට මෙන්න මේ කය අරමුණක් කරගන්න වෙලාවේදී රූපේ අරමුණක් කරගන්න වෙලාවේදී අර කාම ලෝකයක් දැකීම නැහැ. රූප දැකීම, සද්ද ඇසීම, අතීතෙ වෙච්ච කල්පනා, අනාගතයේ අරය මෙයා අතන මෙතන කියන මේ කාම ලෝකයේ ඇති වෙච්ච කල්පනා නැහැ ඇත්තටම අර භාවනා ලෝකෙදී නැත්තම් රූප ලෝකෙදී. එතකොට අපි දන්නවා මේ රූප ලෝකයේ ඒකටම ආවේනික ලක්ෂණ ටිකක් තියෙනවා. ඒකටම ආවේනික ලක්ෂණ තමයි මේ ධාතු ගුණ කියලා කියන්නේ. පඨවි ගතිය, තද ගතිය, තේජෝ කියන උෂ්ණ සීතල ගතිය, වායෝ කියන පුම්බන හකුලන ගතිය, තේජෝ කියන වැగిරෙන ගතිය, ඊයලෝන ගතිය. ඒකට ආවේනික ලක්ෂණ. ඒක අත්දකින්න පුළුවන් ඕනම ඉරියව්වක සතිමත් වුණොත් ඔන්න ඔය රූපේ අත්දැකීම නැත්තම් පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ගේ අත්දැකීමක් තමයි හැමතිස්සෙම ලැබෙන්නේ. ඇවිදින වෙලාවක් ගත්තොත් බලන්න පියවරක් පාසා සතිය පිහිටවනකොට මේ පොළවේ තියෙන සීතල ගති, උණුසුම් ගති, තද ගති, පයේ බර ගති, සැහැල්ලු ගති, ඔන්න ඔය ගති ස්වභාව ආකාර කියන තත්යකට හිතපත් වෙනවා. ඒකට මේ හැම වෙලාවකම අර කාම ලෝකේ ගැන සංකල්පනා නැවතිලා තියෙනවා. ඉතින් ඕන වෙලාවක ආයි දකින්න දෙයකට හිත යන්න පුළුවන්. ඒක වෙන්නේ සක්මනේදී ඉඳගෙන නම් S2 වහගෙන ඉන්නේ. ඇහෙන දෙයකට පරියන්කෙදිත් ඉඳගෙන ඉන්නකොටත් හිත යන්න පුළුවන්. සක්මනේදී යන්නත් පුළුවන්. එදිනෙදා සත්‍යමත් වෙනකොටත් යන්න පුළුවන්. එතකොට ඔන්න හිත දකින්න දෙයකට ගියා, ඇහෙන දෙයකට ගියා නැත්නම් හිත කල්පනාවකට යනවා. අතීතෙ වෙච්ච පරණ දෙයකට. මතක් වෙලා අතීතේ දෙයක් නිසා හිතට ගැටීම ඇති වෙනවා. නැත්නම් අනාගතයට හිත යනවා, සැක බය ඇති වෙනවා. මේක වෙයිද මොනෝ වෙයිද? ඒ අවිනිශ්චිත භාවය. ඊට පස්සේ වෙන කෙනෙක් ළඟට වෙන තැනකට හිත යනකොට ආයි හිතේ ගැටීම වෙහෙස පීඩනේ ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක තමයි ස්වභාවය. ඒ කාම ලෝකෙට ආයි හිත වැටෙනකොට ඒ කාම ලෝකේ ස්වභාවය තැනෙන් Tamanට දැනෙන්න පටන් ගන්නවා. ඒක වැරද්දක්වත් අකුසලයක්වත් නෙමෙයි. ඒක ස්වභාවයක්. ආන්ගේ ස්වභාවය තේරුම් ගන්න උත්සාහ කරොත් අපේ හිත නැවතර රූප ලෝකෙ ඉඳලා කාම ලෝකෙට ගියා කියලා පශ්චාත්තාවයක් එන්නේ නැහැ. නැත්තම් ඉතින් වෙන්නේ අර රූප ලෝකේ ඉන්නකම් හොඳයි ආස්වාස ප්‍රස්වාස එක්ක ඇවිදින එකත් එක්ක ඉන්නකම් හොඳයි.
අර කාම ලෝකෙට ගිහිල්ලා අමනාප ගැටීම හිතට ආයාව අර හත්පන එකේ කිරියාමි වගේ ඔළුව සීතලයි කකුල් දෙක සීතලයි මම්මලා කියලා මැරෙන්න හදන එක තමයි භාවනා කරන අයගේ පොදු ලක්ෂණය වෙලා තියෙන්නේ. මොකද ඒගොල්ලෝ හිතනවා අර කාමේ නැවත හිතට එන්න බෑ. නොඑන්නම ඕනේ කියලා. නොඑනව නම් හොඳයි. බෑ ආයි එනවා. ඒක තමයි ස්වභාවය. ඒකින්ද අපිට මේ කාම ලෝකෙට වෛර කරන්න බුදුරජාණන් වහන්සේ කියලා දෙනව නෙමෙයි. කාම ලෝකේ තියෙන ආදීනව පෙන්වලා දෙනවා. ඒ කාම ලෝකේ 100% දුකයි කියන්නත් බෑනේ. සැපසහගත අත්දැකීම් තියෙනවා අපිට. දකින්න හැම රූපයක්ම දුකක් වෙන්නේ නැහැ. හැම සද්දයක්ම දුකක් වෙන්නේ නැහැ. ඒ 100%ක් සැපක් වෙන්නේත් නැහැ. මේක යම් ප්‍රමාණික සැපක් තියෙනවා දුකක් තියෙනවා. මධ්‍යස්ථ අත්දැකීමුත් තියෙනවා. සැපටත් අයිති නැති දුකටත් අයිති නැති මධ්‍යස්ථ අත්දැකීම්. මේවා අපි දැකලත් නැහැ. ඒවා ගැන කතා කරන්නේත් නැහැ අත්‍තරම කවුරුවක්වත්. කතා කරන්නේ අර ඇලිච් එකයි ගැටිච් එකයි විතරයි. ඉතින් ඒක නැතිකරන්න භාවනා කරන්න හදනවා වෙනම මෛත්‍රී භාවනාව හරි අසුභ භාවනාව හරි. නරක නැහැ හොඳයි. හැබැයි මේ සම්පූර්ණ සිද්ධිය දැකලා නැහැ. අර පොඩි කෑල්ලකින් තීන්දුව කරලා විනිශ්චය කරලා නිගමන වලටපත් වෙලා මේ වැඩ කරන්න හදනකොට සමස්තය අපිට දැක ගන්න වෙන්නේ නැහැ. සමස්තය දැක ගන්න නම් විනිශ්චය කරන්න එපා, තීන්දුව කරන්න එපා, නිගමන වලටපත් වෙන්න එපා. තවදුරටත් නිරීක්ෂණය කරන්න. සිදුවෙන දේ සිදුවෙන ආකාරයට බලන්න. භාවනාවේදී මේ නිරීක්ෂණය කියන්නේ ආධ්‍යාත්මික වචනයක්. තීන්දුව කරනවා කියන්නේ නිගමන වලටපත් වෙනවා කියන්නේ විනිශ්චය කරනවා කියලා කියන්නේ තම තමන්ගේ මතිමතාන්තර වලට සාපේක්ෂව ඇති වෙන තත්වයක්. ඒකට අපිට දැනුම බලපානවා. අපේ ආගම බලපානවා. සංස්කෘතිය බලපානවා. ජීවත් වෙන රට බලපානවා. ගොඩාක් දේවල් අපේ රුචිකත්වයන් කැමැති අකමැති භාවයන් බලපානවා. මේ ගොඩාක් දේවල් වල එකතුව හරහා තමයි අපි යමක් හොඳයි හෝ නරකයි කියලා කියන්නේ. ඇත්තටම මේ තුල තියෙන පවතින තත්ත්වයක් නෙමෙයි. අපි අර රුචිකත්වයන් අනුව අපේ කැමැති අකමැති භාවයන් අනුව අපේ ආගම අනුව සංස්කෘතිය අනුව අපි අහපු කියවපු දේවලුත් තියෙනවානේ මීට කලින් ගොඩාක් බණ අහලා අනිවාර්යෙන්ම තියෙනවා. ඒ ඔක්කොම ඔළුවේ පුරවගෙන ඉන්නේ. ඒක දානවා අර සිද්ධ වෙන දෙයට. දැම්මට පස්සේ අර සිද්ධ වෙන දේ සිද්ධ වෙන ආකාරයට දැකගෙන අපිට ඒක ගැන ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. අපිට එච්චරටම විවෘත මනසක් ඇති වෙන්නේ නැහැ. අර මේ අපේ ඔළුවේ තියෙන දේවල් එළියට දාලා බලන්න ගත්තොත් අපේ මනස පටු මානසිකත්වයක් බවට පත් වෙනවා. ඉතින් පෘථග්ජන කියන්නේ පටු අර්ථයෙන් පෘථග්ජනයි කියලා කියනවා. පෘථග්ජන මිනිස්යාගේ ස්වභාවය තමයි යා යම් සීමිත අත්දැකීම් කොටසක හිර වෙලා ඒක මම කියාගෙන මගේ කියාගෙන මගේ ආත්මය කියාගෙන ජීවිතය කරගෙන එක්ක දුක් විඳිනවා කියනවා නැත්නම් සැප විඳිනවා කියලා කියනවා. ඒක ඊටාම ස්වල්ප කොටසක්. ඇත්තටම සමස්ත ජීවිතේ මිනිස්සෙක් එක්ස්පීරියන්ස් කරන්නේ නැහැ. තමන්ගේ අත්දැකීමක් බවට පත් කරගන්නේ නැහැ. ඊටාම ස්වල්ප කොටසක තමයි මේ දැනගෙන මම මේ ඔක්කොම දන්නවා කියලා කියන්නේ. ඒ ඔක්කොම දන්නවා කියලා කියන්නේ අර අහපු දේවල් හරහා, කියවපු දේවල් හරහා, තමන් හිතාගත්තු දේවල් හරහා තමයි. ඇත්තට මේ තුල තියෙන தත්ත්වයක් වශයෙන් නෙමෙයි. ඇත්තට මේ තුල තියෙන தත්ත්වය බලන්න ගත්තොත් ඒක කාටත් පොදු ස්වභාවයක් තියෙනවා. ඒක ගිහි කෙනාටත් එකයි, පැවිදි කෙනාටත් එකයි, මුස්ලිම් කෙනාටත් එකයි, කතෝලික කෙනාටත් එකයි. හැම මනුස්ස වර්ගයාටම පොදුයි. ඉතින් හැම මිනිසෙකුටම සතිය පිටව ගන්න පුළුවන්. භාවනා කරන්න පුළුවන්. එහෙම භාවනා කරද්දී කරන්නේ මේ කාම ලෝකයේ අත්දැකීම් වල ස්වභාවය තේරුම් ගන්නවා. කාමච්ඡන්දෙට හිත ගියාම නැත්තම් දරුමුණු පුර ගැන, ගෙවල් ගැන, ඉඩම් ගැන, වෙච්ච දේවල් ගැන, දකින්න ඇහෙන දේවල් ගැන කල්පනා කරන්න ගත්තොත් ඒකේ සීමාවක් නැහැ. ඒක ඉතින් මුස්ලිම් මිනිස්සෙකුට කාමයට හිත වැටුණත් ඔච්චරයි. කතෝලික මිනිස්සෙකුට හිත වැටුණත් ඔච්චරයි. බෞද්ධයට හිත වැටුණත් ඔච්චරයි. ඊට පස්සේ මේ කාම ලෝකයෙන් අයින් වෙලා රූප ලෝකයට එනවා කියන එක අබෞද්ධයෙක් භාවනා කරත් මේ මොහොතේ තමන්ගේ හිත තමන් ළඟ නම් තියෙන්නේ කාම ලෝකයේ අත්දැකීමක් නෙමෙයි තියෙන්නේ රූප ලෝකයේ අත්දැකීම. නැත්තම් තමන්ගේ හිත තමන් එක්ක පවතිනවා කියන අත්දැකීම. ඒක ඇවිදින ගමන් වෙන්න පුළුවන්, හිටගෙන වෙන්න පුළුවන්, ඇඳක නිදාගෙන වෙන්න පුළුවන්, පොල් ගාන ගමන් වෙන්න පුළුවන්, වතුර නාන ගමන් වෙන්න පුළුවන් ඕනම වෙලාවක. එතකොට කාට වුණත් පුද්ගලයා මිනිසෙක් නම් මේ මිනිසයාට මේ අත්දැකීම ලබන්න පුළුවන්. එතකොට හැබැයි හිතන්න හොඳ නෑ මගේ හිත ආයිනම් කාම ලෝකෙට යන එකක් නෑ. නැත්තම් කාමච්ඡන්දේ එන එකක් නෑ, ව්‍යාපාදේ එන එකක් නෑ. හිතේ නොසන්සුන් භාවයන්, සැක සංකාවන් එන එකක් නෑ කියලා හිතන්න බෑ. හිතන්න අවශ්‍ය වෙන්නේ නෑ. ගියොත් එන්න පුළුවන්. මොකද එහෙම තමයි ස්වභාවය. කියන්නේ අර කාම ලෝකයෙන් මිදිලා අපි රූප ලෝකයට ආවට, භවනා ජීවිතයකට ආවට අර
කාම ලෝකයේ අත්දැකීම ආයි ලැබෙනවා. මොකද හේතුඵල ධර්මතාවයක් මත පුරාණ කර්මයක් වශයෙන් අපිට හම්බෙච්ච කයක් තියෙනවා. ඒක ඉඳුරන් තියෙනවා. ඒකට මේ අත්දැකීම් ලැබෙනවා. ඒ සිස්ටම් එක නවතින්නේ නැහැ භාවනා කරන්න. ගොඩක් දෙනෙක් හිතනවා මේ සිස්ටම් එක නවතිනවා ඇති කියලා. නෑ එහෙම නවතින්න බෑ. නැත්තම් හිතනවා මේ සිස්ටම් එක අපිට වෙනස් කරන්න පුළුවන් කියලා. එහෙමනම් ආත්මයක් තිබිලා තියෙනවා. ඒ ආත්මේ මම වෙනස් කරපු සර්ව බලධාරී කෙනෙක් බවට පත් වෙනවා. නැත්තම් මම අධිකාරී ශක්තියක් තියෙන කෙනෙක් බවට පත් වෙනවා. මට වෙනස් කරන්න පුළුවන්. එහෙම වෙනස් කරන්න පුළුවන් නම් වෙනස් වෙනවා කියන එක මේ තියෙන தත්ත්වයේ අනිත්‍ය ලක්ෂණය ගැන බුදුරජාණන් වහන්සේ බණ කියන එකක් නැහැ. කාම ලෝකේ තියෙන දුක්ඛ ලක්ෂණය ගැන දුක්ඛ සත්‍ය වශයෙන් පෙන්නලා දෙන එකක් නැහැ. එහෙනම් ඉතින් අර නিত্য ආත්ම සුභ සුඛ වෙච්ච එකක් තමයි ගෙනියන්න වෙන්නේ. අනාත්ම වෙන්නෙත් නෑ ආත්ම ස්වરૂපයක් තියෙනවා මට පාලනය කරන්න පුළුවන්. මම මේ විදියට ලස්සනට භාවනා කරගෙන ඉස්සරහට දියුණුවක් කරාගෙන යන බොහෝම ධාර්මික සීලවන්ත ඒ වගේම චරිතවත් යහපත් අර මංගල යෝජනාවල තියෙනවා වගේ මංගල කිංකිණි බැලුවා නම් ඒ වගේ තමයි තියෙන්නේ. යහපත් චරිතවත් උගත් කියලා මේ වගේ අර අපේ පැටිකිරිය දාගන්න පුළුවන්. ඉතින් එහෙම එකක් කරගන්න හම්බෙන්නේ නැහැ. භාවනා ලෝකෙදී එන්නේ එහෙම කරගන්න බැරි වෙන එක තමයි නියම ස්වභාවය. මේ නියම ස්වභාවයට අපි කැමති නැහැ. මොකද අපි මේ හදන්නේ මේ භාවනාවෙන් අමූතු ලෝකයකට යන්නනේ. එහෙම අමූතු ලෝකයකට යන්න බෑ. මේ පවතින වෙනස් වීම, පවතින ස්වභාවය, පවතින ආකාරයට දක ගන්න පුළුවන්. ඒකට කියනවා යථාභූත ඥාන දර්ශනය කියලා. යමක පවතින ආකාරයක් වේ නම් ඒ පවතින ආකාරයේ ඒ ආකාරයටම දැනගන්නවා කියන එක. කාම ලෝකේ පවතින ආකාරයක් තියෙනවා. ඉතින් ඒක ඒ ආකාරයටම දැනගන්න පුළුවන් හොඳට සිහියෙන් ඉඳලා. රූප ලෝකේ පවතින ආකාරයක් තියෙන එක මම භාවනා කරා කියලා වෙනස් වෙන්නේ නැහැ. ඒකේ පවතින ආකාරයට දැනගන්න පුළුවන්. අරූප ලෝකෙකුත් තියෙනවා. රූප ලෝකේ විතරක් නෙමෙයි. කයට හිත අරගෙන සිහියෙන් හොඳට බලාගෙන ඉන්නකොට මේ හිත වේලාවකට මේ කාම ලෝකෙත් අතහැරලා රූප ලෝකෙට ඇවිල්ලා රූප ලෝකෙත් අතහැරලා අරූපී තත්යකටපත් වෙනවා. හිතපු ගමන් හිත මේ කය ගැන තියෙන දැන ගැනීම වලින් නිදහස් වෙනවා. අතක් උඩ අතක් තිබ්බට ඒක තේරෙන්නේ නැහැ. හුස්ම වැටුණාට හුස්ම වැටෙන බව තේරෙන්නේ නැහැ. මේ විදිහට අර කය ගැන තියෙන මේ අත්දැකීම් පවා දිගට බලාගෙන යනකොට ගේ වෙන තත්යකට, වැය වෙන තත්යකට, ෂේ වෙන තත්යකට, නිරෝධ වෙන තත්යකටපත් වෙනවා. එතකොට කියන්න බෑ හිත ඇහි තියෙන්නේ, කනේ තියෙන්නේ, නාහේ තියෙන්නේ, දිවේ තියෙන්නේ, කයේ තියෙන්නේ, සිතුවිල්ලක තියෙන්නේ කියලා කියන්න බෑ. එතකොට මේ කිසිම දෙයකට අයිති නැති තත්යකට හිතපත් වෙනවා. එතකොට නිමිත්තක් නැහැ, අරමුණක් නැහැ, බලන්න රූපයක් නැහැ, කයක් නැහැ. හැබැයි සිහිය තියෙනවා. මැරෙලා නැහැ, නිින්ද ගිහලා නැහැ, සිහි විකල් වෙලා නැහැ කියන අත්දැකීම හොඳට ලබන්න පුළුවන්. මේ අත්දැකීමට ගියාට පස්සේ ඒ යන කෙනාට මුලින්ම නම් තේරෙන්නේ සමහරක් විට මේ අත්තට ගැලවුණා වගේ, භාවනා කරන අරමුණ නැති වුණා වගේ, එහෙම නැත්නම් මට පිහිටා ගන්න තැනක් නැති වුණා වගේ කියලා අවිනිශ්චිත භාවයක් එනවා. සැකයක් එනවා. සමහරක් විට බයක් ඇති වෙනවා. සමහරක් විට ඊතනට යනකොටම මොකක්වත් ගොරෝසුවට ප්‍රකට වෙන යමක් නැති නිසා හිත සැඟවි ගන්නවා, ලීන භාවයටපත් වෙනවා, නිදිමතකට වගේපත් වෙනවා. ටික වෙලාවක් ගිහලා එක පාටම ගැසිලා ආයෙ හැරිලා එක්කොට අර රූප ලෝකයේ අත්දැකීමට එනවා, නැත්නම් කාම ලෝකයේ අත්දැකීමක් වෙන්න පුළුවන්. සද්දයකට හිත මාරු වෙන්නත් පුළුවන්. ආස්වාස ප්‍රසආසයට හිත මාරු වෙන්නත් පුළුවන්. සිතුවිල්ලකට මාරු වෙන්නත් පුළුවන්. ඕන දෙයකට හිත මාරු වෙලා එනකොට නිකන් කම්පණයකින් තමයි තේරෙන්නේ. මොකද අර හිතපු තැන ඊටාම කම්පණේ අඩු නැත්නම් කම්පණේ නැති තත්ත්වයක්. ඒකින්ද අර කාම ලෝකයේ අත්දැකීම් වල ඉඳුරංගයේ අත්දැකීම් වල යම් ප්‍රමාණික කම්පනයක් තියෙනවා. ඒකෙදි ඇහි කම්පණය වැඩි, කනෙත් වැඩි, හිතට එන සිතුවිලි හරහාත් ඇති වෙන කම්පණය වැඩි. නහයයි දිවයි එච්චරම ප්‍රබල බලපෑමක් නැහැ. යම් යම් ප්‍රමාණයකට සීමා වෙලා තියෙනවා. කයට දැනෙන ස්පර්ශවලත් ආස්වාස ප්‍රස්වාස කියන්නේ කම්පනයක්. ඒ කයට දැනෙන අත්දැකීම් වල කම්පණය අර ඇහැට දැනෙන කම්පණයට වඩා අඩුයි. කනට දැනෙන කම්පණයට වඩා අඩුයි. හිතට එන සිතුවිලි වලදී ඇති වෙන කම්පණයට වඩා අඩුයි. ඒකින්ද අර අඩු කම්පණයක ඉඳලා වැඩි කම්පණයකට හිතපත් වෙද්දී අපිට නිකන් ඒක දිගැස්මක් වගේ මේ වෙහෙසක් වගේ තමයි දැනෙන්නේ. හැබැයි එහෙම දැනෙන්නේ අර ඊට කලින් ඉඳපු තැන
සාපේක්ෂව කම්පැනි අඩු තැන. මොනවා වගේද කියනවනම් කාපට් එකේ වාහනයක් යනකොට නැත්නම් හයිවේ වල යනකොට ෆ්‍රීවේ වල යනකොට ඒ වාහනේ හොඳයි පාරත් හොඳ නම් මේ ඩ්‍රයිවර්ට නිින්ද යනවා. මොකද මේ සැප පහසුව වැඩි කම්ෆර්ටබල්. ඒ සැප පහසුව නිසාම අර යන අයට මේ නිදිමත එන ගතිය වැඩි. ඒ වගේ නෙමෙයි වලගොඩේලි පාරක යනවනම් වාහනයක් නිදිමතක් එන්නේ නැහැ. ගියර් නිතරම මාරු කරන්න ඕනේ. වාහනේ ඊට මෙහෙට පැද්දෙනවා. එතකොට ඔන්න වලගොඩේලි පාරවල වල තියෙන ස්වභාවය වෙනස්. හැබැයි අර වලගොඩේලි වල නිින්ද යන්නේ නැහැ. ඒකේ තියෙන කම්පණය නිසා. හැබැයි අර කාපට් එක යනකොට ඒකේ තියෙන කම්පණය අඩු ගතිය නිසා ගොඩක් විට නිදිමතටපත් වෙනවා. හැබැයි ඕනේ නම් අපිට කාපට් එකේ නිදියන්නේ නැතුව හොඳට අවදියෙන් යන්න පුළුවන්. හැබැයි ගොඩාක් අර තොරතුරු විස්තර නැහැ. වේගෙන් වාහනේ යනවා 100ට 120ට විතර. සමහරක් විට ලොකු වේගයක් තියනවද කියලාවත් තේරෙන්නේ නැහැ. හැබැයි නිකන් ඔහේ අඩු කම්පනයක් යටතේ වේගයක් පවතින. එතකොට අපිට ඕනේ නම් අවදියෙන් ඉන්න පුළුවන්. ඒ කියන්නේ භාවනාවේදීත් අර වැඩි කම්පනයක ඉඳලා අඩු කම්පනයකට භාවනාවේ යනකොට ඕනේ නම් අපිට අවදියෙන් ඉන්න පුළුවන්. එතකොට හැබැයි මේ කාම ලෝකෙත් නෙමෙයි රූප ලෝකෙත් නෙමෙයි අරූප ලෝකෙ පැත්තට යන්නේ. එතකොට අර දැනගන්න ඕනේ මේ යන්න යන්න දුක අඩුයි, අසහනය අඩුයි, ආතතිය අඩුයි, වෙහෙස අඩුයි, දරත අඩුයි. එතකොට අපිට අවදියලා ඉන්න අමාරුයි. මොකද අපි හුරු වෙලා තියෙන්නේ පුළුවන් තරමක් අර කරදරකාරී ජීවිතවලට. නැත්තම් අසහනී ආතතිය වැඩි ජීවිතවලට තමයි අපි හුරු වෙලා තියෙන්නේ. ඉතින් අපි අසහනේ වැඩි තැනක ඉඳලා අසහනේ නැති කරගන්න උත්සාහ කරනවා. කාම ලෝකයේ ස්වභාවයෙන්ම පවතින ඒ කම්පනේ කාම ලෝකේ ඉඳලම නැති කරන්න හදනවා. ඒක කවදාකවත් කරන්න බෑ. මොකද මේ කාම ලෝකෙට ආවේනික ලක්ෂණ ටිකක් තියෙනවා. ඒක කොයි කාට වුණත් පොදුයි. බුදු කෙනෙක් වුණත් මේ කාම ලෝකෙට ඇවිල්ලා මේ මිනිස්සුත් එක්ක ගනුදෙනු කරද්දී මිනිස්සු ස්තුති කරනවා විතරක් නෙමෙයි බයිනවා. චෝදනා කරනවා, නිନ୍ଦා අපහාස කරනවා. ඒකින්දලා ඒකෙන් ගැලවෙන්න බෑ. ඒකින්ද ඒ බුදුන්ටත් ඒ ටික අත්දකින්න ලැබුණා. රහතන් වහන්සේටත් ඔච්චරයි. බුදුන්ටත් හම්බුණා නම් ඉතින් එතනින් එහා අන්න දෙයක් නැහැනේ. ඉතින් ඒක නිසා ඒ කාම ලෝකේ ස්වභාවය ඒක තමයි. දැන් අපිට ඕනේ නම් ඒ කාම ලෝකේ ස්වභාවයේ තේරුම් අරගෙන බුදුරජාණන් වහන්සේ පෙන්නපු පාර දිගේ තව ටිකක් ඉස්සරහට යන්න පුළුවන්. නැත්නම් ආපස්සට එනවා කියන්නත් පුළුවන්. මොකද උප්පත්ති මනසටනේ යන්න තියෙන්නේ. ආපස්සට එීමක් තමයි අපි ඉස්සරහට කියලා කියන්නේ. කමක් නැහැ අපි ඉස්සරහට යන්න පුදුම ආශාවක් තියෙන නිසා ඉස්සරහට කියලා හිතාගත්තොත් කමක් නැහැ. කාම ලෝකේ ඉස්සරහම තියන් ඉන්නේ කාම ලෝකේ තමයි. ඉතින් ඒක කොහොම නමුත් ඉස්සරහට යනවා හරි පිටිපස්සට යනවා හරි කියලා හිතාගෙන එන්න තියෙන කයට තමයි හිතන්නේ. ඒක තමයි මේ සතිය පිහිටනවා කියලා කියන්නේ. ඒක බලන්න ඕනේ ඉඳගෙන ඉද්දි පුළුවන්ද? ඇවිදිනකොට පුළුවන්ද? හිටගෙන ඉන්නකොට පුළුවන්ද? ඇඳගෙන නිදාගෙන නිින්ද යනකම් පුළුවන්ද? මොනවා හරි වැඩක් කරද්දී කරන වැඩෙත් එක්ක සතිමත් වෙන්න පුළුවන්ද කියලා. මේ හැම වෙලාවකම අපි කාම ලෝකෙන් නිදහස් වෙනවා. කාම සංඥා වලින් නිදහස් වෙනවා. ඒකට මේ කාය සංඥාව ගන්න ඕනේ. හැමතිස්සෙම කයට හිත යොදන්න ඕනේ. ඒක නැවත නැවත පුරුදු කරන්න උවමනා වෙන්නේ අපේ හිත හුරු වෙලා තියෙන්නේ නිතරම රූප බලන්නයි, ශබ්ද අහන්නයි, කල්පනා කර කර ඉන්නයි තමයි. ඕකේ තමයි හිත වැඩිපුරම භාවිත බහුලීගත වෙලා තියෙන්නේ. ඉතින් ඒක ගැන අපිට කවුරක්වත් කියලා දෙන්න ඕනේ. අපි හොඳට රූප බලන්න දන්නවා. අනිත් අය පරයා නැත්තම් අනිත් අය පහු කරගෙන රූප බලන්න අපි දක්ෂයි. ශබ්ද අහන්න කිව්වොත් එහෙම ඒකත් අපිට හොඳටම කරගන්න පුළුවන්. කල්පනා කරන්න කිව්වොත් කල්පනාලෝ මල්වන්නේ සීන රජදාහනේ තමයි හැමෝම ඉන්නේ. ඔකට සීන් එකේ ඉන්නවා කියලා කියනවා. ඉතින් අර බන්ධනාගාර වලට ගියාම උන්ට නම් තේරෙනවා සීන් එකේ ඉන්නවා කියන එක. මනෝපාරක ඉන්නේ කියලා උන්ට හොඳටම තේරෙනවා. මොකද අර මත්ද්‍රව්‍ය අරිමේ පාවිච්චි කරලා නිතරම ඔය සීන් එකේ තමයි ඉන්නේ. මත්ද්‍රව්‍ය නොගත්තත් හැම මිනිස්සයම ඉන්නේ සීන් එකේ තමයි. ඉතින් අර බෞද්ධයට කෙසේ වෙතත් මේ බන්ධනාගාරවල ගිහිල්ලා පාතාල කට්ටියට සතිය කියලා දෙනකොට වැඩසටහන ඉවරලා එන්න හදද්දී උන් පිටිපස්සෙන් ඇවිල්ලා කියනවා ස්වාමීන් වහන්සේ ආයි එනකන් අපි සීන් එකට යන්නේ නැතුව ඉන්නලු. ඒ කියන්නේ අර මනෝපාරවල වලට යන එක වෙනුවට මේ වර්තමාන මොහොතේ ඉන්නම් කියන එක තමයි. ඒ කියන්නේ කවුරු වුණත් ඔය පාතාලේ වගේ බන්ධනාගාරයක ගත කරන කට්ටිය වුණත් ගෙදරවල වල ඉන්න ඔය ගෘහස්ත පාතාලේ මෙහෙවන උපාසකම්මලා වගේ ඒ කට්ටිය වුණත් ටත් කරන්න තියෙන එකම දෙයයි සතිය පිටව ගන්නවා කියන එක විතරයි. සතිය පිටව ගත්තොත් ඒ අපි අර ඉන්න ඒ කාම ලෝකේ ගැටන ගැටුම් තරහ ක්‍රෝධ වෛර ඉරිසියා දුෂ්ටකම් කුහකකම් ඔක්කොම ටික අර
රූප ලෝකෙට එනකොට නැති වෙලා යනවා. මේ කාම ලෝකෙට ගියාම ආයෙව මතුවෙනවා. ඒක තමයි ඇති. ඒක තමයි ස්වභාවය. හැබැයි ඒක මතුණා කියලා අපි අර ඒක ඔස්සේම විතර්ක කර කර කල්පනා කර කර ඉන්න ගතිය අඩු වෙනවා භාවනා කරන කෙනාගේ. ඒ මොහොතේ දැනගන්නවා මේ වෙලාවේ නම් කේන්ති ගියා. මේ වෙලාවේ නම් ආසාවක් ආවා තමයි. හැබැයි මට ආයි ඒක ස්ථීර හානියක් වෙන්නේ නැහැ අර සත්‍ය පිටවා ගන්න. නැවත මේ හිතපු තැනට එන්න. නැත්තම් තමන්ගේ මූල කර්මස්ථානෙට එන්න බාධාවක් නැහැ. මේ අර දැනගන්න ඕනේ කාම ලෝකෙට ගියාම ඒක තමයි ස්වභාවය කියලා. ඒකට අපි ඒක ගැන හිත කරදර ගන්න එක අඩු වෙනවා. දුක් කරදර ගන්න එක අඩු වෙනවා. ඒ අවබෝධය නොතිබ්බොත් කොච්චර භාවනා කරත් වැඩක් නැහැ. අර කයේ හිත තියෙනකන් හොඳයි. රූප දකින්නකොට ගැටෙනවා. ශබ්ද ඇහෙනකොට මේ අයියෝ කියලා හිතෙනවා. සිතුවිලි එනකොට ඒක ගැන කම්පා ඇති වෙනවා. ඉතින් අර ඒකට හේතුව මොකද්ද? මේ භාවනා කරනවා ඇත්තටම. උනන්දුවෙන් උත්සාහයෙන්මයි කරන්නේ. හැබැයි ඒක අර තීරුම් අරගෙන කරන ගතියක් නැහැ. මේ තීරුම් ගන්න තමයි ඇත්තටම මේ ශ්‍රුතමේ ඥානය ඕනේ. අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු බණක් අහන්න ඕන වෙන්නේ අපි යන පාරේ මෙන්න මේ වගේ දේවල් තියෙනවා කියන එක බුදුරජාණන් වහන්සේ අපිට කලින් ගියපු නිසා, දන්න නිසා, අත්දැකීම් ලැබලා නිසා ඒක අපිට නොදන්න අයට කියලා දෙනවා. ඒ කියලා දෙනකොට ඒකෙන් අපිට නොදන්න දැනුමක් ඇති වෙනවා. ඒකට තමයි සුත්තමේ ඥානය කියලා කියන්නේ. ඒ එන සුත්තමේ ඥානය අපිට කල්පනා කරලා බලලා තේරුම් ගන්නත් පුළුවන්. ඒකට තමයි චින්තාමය ඥානය කියලා කියන්නේ. හැබැයි ප්‍රත්‍යක්ෂ කරන්න ඕනේ. මේ බුදුරජාණන් වහන්සේ කියපු දේ ඇත්තක්මද? මෙහෙම සතිය පිහිටවනකොට මෙහෙම දෙයක් වෙනවද කියන එක අපිට ප්‍රත්‍යක්ෂ කරලා බලන්න පුළුවන්. නැත්තම් ශ්‍රද්ධාවෙන් බාර අරගෙන හිටියොත් ඇත්තටම තියෙන නියම ශ්‍රද්ධාවක් නෙමෙයි. ඒකට කියන්නේ ප්‍රසාද ශ්‍රද්ධාව කියලා. නිකම් හිතේ ප්‍රසාද මට්ටමින් විශ්වාසය අනුව ශ්‍රද්ධාවක් ඇති කර ගන්නවා. ඒක ඇත්තටම මේ කතෝලික මිනිස්සුන්ටත් තියෙනවා. මුස්ලිම් මිනිස්සුන්ටත් නබිතුමා ගැන බොහොම භක්තියක් තියෙනවා. කතෝලික මිනිස්සුන්ට දෙවියන් වහන්සේ ගැන, දේවමෑණියෝ ගැන පුදුම ඇදහිල්ලක් භක්තියක් තියෙනවා. බෞද්ධයටත් බුදුහාමුදුරුවෝ ගැන තියෙනවා. හැබැයි අර බුදුහාමුදුරුවෝ කිව්වේ මොනවාද? කරේ මොකද්ද? ඒක කරලා බලලා ලබන ප්‍රත්‍යක්ෂ දැනීමක්, අත්දැකීමක් බෞද්ධයටත් නැහැ. අබෞද්ධයට කොහොමඩක්වත් තියෙන විදියක් නැහැනේ. ඒගොල්ලන්ට කරන්න දෙයක් ඇත්තෙම නැහැ. ඉතින් ඒක නිසා බෞද්ධ උනත් අබෞද්ධ උනත් හැබැයි මේක අපිට පාවිච්චි කරලා බලන්න පුළුවන්. කරලා බලන්න පුළුවන්. ඒ කරලා බලද්දි Tamanට තේරෙනවා නම් Tamanගේ හිත Taman එකට ළඟට ගත්තාම දකින්න දේවල් වලින් හිත නිදහස් වුණා. ඇහෙන දේවල් වලින් හිත නිදහස් වුණා. අතීත වෙච්ච දේවල් වලින් හිත නිදහස් වුණා. දන්නේ නැති අනාගතයකින් හිත නිදහස් වුණා. අරයගෙන් මෙයාගෙන් අතනින් මෙතනින් හිත නිදහස් වුණා කියන එක Tamanට දැනගන්න පුළුවන්. දැනගන්නේ කොහොමද? මේ මොහොතේ අත්දැකීම ප්‍රත්‍යක්ෂ කිරීම හරහා. නැත්තම් ඒක එක්ස්පීරියන්ස් කිරීම හරහා. හැබැයි ඒක කරලා ගුරුවරයෙකුට කියන්න ඕනේ මම ඇවිදිනකොට මෙහෙම මං සිහියෙන් ඇවිද්දා. ඇවිදිනකොට මට මේ දේවල් අත්දැකීම් වශයෙන් ලැබුණා. කකුල් පොළේ වදිද්දි සීතල, උණුසුම, ගොරෝසු ගති, තද ගති, බර ගති, ආස්වාස ප්‍රස්වාස බලාගෙන ඉන්නකොට උදරේ පිම්බීමක් හැකිලීමක් පාසා මට මේ වගේ දේවල් දැනුණා කියලා කියන්න පුළුවන් නම් එතකොට අර අහන් ඉන්න ගුරුවරයාටත් අනිකුත් අයටත් තේරෙනවා මෙයා නම් සතිය පිහිටවලා තියෙනවා. සතිය පිහිටවද්දි මේ අත්දැකීම් ලැබිලා තියෙනවා. එතකොට ඇහුවොත් එහෙම මේ අත්දැකීමත් එක්ක ඉන්නකොට අතීත දේවල් ගැන මතකයක් තිබ්බද කියලා නැහැ. අනාගතය ගැන, අරයා ගැන, මෙයා ගැන, අතන මෙතන ගැන, ඊයේ හෙට ගැන, දැකපු ඇහපු දේවල් ගැන නැහැ. කිසිම අදහසක් නැහැ. ඒ කියන්නේ වර්තමානයේ සතිය පිහිටවද්දි සාන්දෘෂ්ටික වශයෙන්ම හිත වර්තමානටපත් වෙලා තියෙන. ඒක තමයි එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් අර දැනුම ඔක්කොමත් හරි ඔන්න ඔය අත්දැකීම ලබන එක තමයි වැදගත්ම දේ. ඒ අත්දැකීම ලබලා ඒක ගුරුවරයෙකුට වාර්තා කරන එක ඉතාම වැදගත් දෙයක්. එතකොට අපිට පුළුවන් අපි දන්නවා මේ කාම ලෝකේ මට අත්දැකීම් තියෙනවා ලැබෙනවා. හැබැයි මට මේ කාම ලෝකෙන් අයින් වෙන්න මේ කාම ලෝකයේ අත්දැකීම් බාධාවක් වෙන්නේ නැහැ. බාධාවක් කියලා හිතුවොත් බාධාවක්, නැහැ කියලා හිතුවොත් නැහැ. ඒ වෙනුවට විකල්පයක් බුදුරජාණන් වහන්සේ පෙන්නලා දෙන්න හින්දා අපිට උත්තරයක් තියෙනවා. එහෙම නැතුව මේ බුදුරජාණන් වහන්සේ කාම ලෝකේ ගැන බය කරලා විකල්පයක් නොකිය හිටියනම් එහෙම අපිට ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. එහෙනම් ඉතින් අර දැන් මේ විකල්පේ ඇහිච්ච නැති බෞද්ධයන්ට වගේ බයේ දඟල් තමයි ඉන්න වෙන්නේ. මොකද හිත නිතරම කාමච්ඡන්දෙට යනවා. ව්‍යාපාදෙට යනවා. නොසන්සුන් භාවයන් එනවා. සැක සංකා එනවා. එතකොට ඉතින් අර ඔළුවත් සීතලයි කකුල් දෙකත් සීතලයි මම්මලා කියලා නිතරම කිරිහාමි වගේ හත්පන එකේ කිරිහාමි වගේ මෙරි තමයි උපදින්න වෙන්නේ. ඉතින් එහෙම මෙරි උපදින්න ඕනේ නෑ. බුදුබණ ඇහිලා තියෙනවා නම් මොකද බුදුරජාණන් වහන්සේ පැහැදිලිවම
විකල්පයක් පෙන්වලා දෙනවා. ඒක මේ සූත්‍රයේ තියෙනවා ලස්සනට. මේ නීවරණ ධර්ම පහක් ගැන අර විදියටම දේශනා කරලා ඊට පස්සේ කියනවා සති සම්බොජ්ජං ගට්ඨානීයානං භික්කවේ ධම්මානං මනසිකාර බහුලීකාර අනුප්පන්නෝ චේව සති සම්බොජ්ජංගෝ uppajjati uppannෝච සති සම්බොජ්ජංගෝ භාවනා පරිපූර්යං ගච්ඡති. ඒ කියන්නේ සතිය මෙනෙහි කරන්න ගත්තොත් සතිය පිහිටවන්න ගත්තොත් අනුප්පන්නෝ චේව සති සම්බොජ්ජංගෝ uppajjati. නූපන් සති සම්බොජ්ජංගේ උපදිනවලු. උපන් සති සම්බොජ්ජංගයේ විපුල භාවයට බොහෝ භාවයට නැත්තම් භාවනාව පූර්ණත්වයට පත්වීම දක්වා. ඒ කියන්නේ සතිය පිහිටවීම හරහා භාවනා කිරීම හරහා යම් ප්‍රමාණයක් අපිට අත්දැකීම් ලබන්න පුළුවන් ද මිනිසෙක් වශයෙන් ඒක පූර්ණත්වයට පත් කරගන්න පුළුවන්. කියන්නේ තමන්ගේ හැම අත්දැකීමක්ම එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. තමන්ට ඒක අස්පනා අපිට අත්දැක ගන්න පුළුවන්. ඒක තමයි ඔරිජිනල් මේක. ඒක තමයි සත්‍ය. එහෙම නැතුව පොත්වල තියෙන ඒවා ඇත්තද නැත්තද කියලා අපි හරියටම දන්නේ නැහැ. ඔබ බුදුරජාණන් වහන්සේත් කියනවා මං කිව්වට පිළිගන්න එපා. ඔයා කරලා බලන්න. එතකොට ප්‍රත්‍යක්ෂ වෙනවා. ප්‍රත්‍යක්ෂ වෙනවා නම් අපිට බුදුරජාණන් වහන්සේත් එක්ක ගනුදෙනුවක් තියෙනවා. මොකද හරියටම පාර කියලා දෙනවා කියලා තේරෙනවනේ. එතකොට ගුරුවරයාත් එක්ක උනත් සම්බන්ධකමක් තියෙනවා. එහෙම නැත්නම් අර ගුරුවරයා කෙරේ භක්තියෙන් ජීවත් වුණාට බුදුහාමුදුරුවෝ කෙරේ භක්තියෙන් හිටියට එච්චරම වැඩක් වෙන්නේ නැහැ. ඒක නරකත් නෑ හොඳයි. ඒ වුණාට ගොඩාක් හොඳ වෙන්න නම් තමන් ප්‍රායෝගික වෙන්න ඕනේ. තමන් අත්දැකීම් ලබන කෙනෙක් බවට පත් වෙන්න. ඒ අත්දැකීම් හරහා තමයි ඒක තමන්ට පිහිටක් වෙන්නේ. එහෙම නැත්නම් අපි අර ණයට ඉල්ලගත්ත පිහිටක් තමයි විශ්වාසයෙන් ඇති කරගත්ත පිහිටක් තමයි තියෙන්නේ. ඒක ඇත්තටම අබෞද්ධයටත් තියෙනවා. දේවමෑණියෝ ගැන විශ්වාසයෙන් ඉන්න තාක්කල් ඒගොල්ලන්ට නිකන් ඒක රැකවරණයක් වගේ තේරෙනවා. කියන්නේ දෙවියන් වහන්සේ අපිට රැකවරණය කියලා කියන්නේ. බුදුහාමුදුරුවෝ අපිට රැකවරණයක් කියලා කියන්නේත් අපිත් ඇත්තටම මේ විදියට බැලුවොත් භාවනා කරන්නේ නැත්තම්. ඒතකොට බලද්දී දෙගොල්ලොම ඉන්නේ සමාන තැනක. බෞද්ධයාගේ උසස් භාවයක් කියන්න බෑ භාවනා නොකරනවා. හැබැයි භාවනා කරනවා නම් ඊට වඩා පැහැදිලි තැනකට එන්න පුළුවන්. ඊට වඩා මේ ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් අත්දැකීමක් බවට පත් කරගන්න පුළුවන් තැනකට එන්න පුළුවන්. එහෙම ආවා කියලා අර කාම ලෝකයේ අත්දැකීම් රූප පේන එක නැති වෙන්නේ නැහැ. ගොඩාක් අය හිතාගෙන ඉන්නවා හොඳට භාවනා කරාම මේ පේන රූප බොඳ වෙලා පේනවා ඇති කියලා. ඇහෙන ශබ්ද නිකන් දිය වෙලා බොඳ වෙලා ඇහෙනවා ඇති කියලා. සුවඳ නොදෙනී යනවා කියලා. රස නොදෙනී යනවා කිසිම රසක් දැනෙන එකක් නැහැ. ඔය තුඹ කරබිල වගේ වම්බට මෝජු වගේ පාතකම් වල දානෙට දෙන්නේ. ආන් ඒ වගේ දිය රසට දැනෙනවා ඇති කියලා ඒගොල්ලෝ අර මේ අවබෝධය කියලා කියන්නේ ඉන්ද්‍රයන්ගේ අඩපණ කිරීමක් කියලා හිතනවා. නෑ ඉන්ද්‍රයන්ගේ අඩපණ කිරීමක් නෙමෙයි අවබෝධය කියලා කියන්නේ. ගොඩාක් අය හැබැයි භාවනා කරද්දී මේ අඩපණ වෙන ගතියට ලොකු කැමැත්තකුත් තියෙනවා. මොකද බුද්ධ ධර්මයෙන් අපිට එහෙම චිත්‍රයක් තමයි ඇඳලා දුන්නේ. රහතන් වහන්සේ කියලා කියන්නේ ආර්යයන් වහන්සේ කියලා කියන්නේ මුකුත් කර කියා ගන්න බැරි සිතුවිලි එන්නේ නැති, රූප පෙරෙන්නේ නැති, ගස්වලත් හැප්පි හැප්පි යන අමුතුම එක්කෙනෙක් තමයි ආර්යයන් වහන්සේ රහතන් වහන්සේ කියලා කියන්නේ. ඉතින් අපි කවද්ද මේ මට්ටමට යන්නේ කියලා තමයි ওই භාවනා කරන්නේ. කවදාකවත් අර පවතින දේ පවතින ආකාරයෙන් දකින්න තරම් ඥානයක් නැත්තම් එහෙම දැකීමක් නැහැ. ඉතින් එහෙම දැකීමක් කාටවත් නැති නිසා එහෙම දැකීමක් ඇති කරගන්න අපි බණ අහන්න ඕනේ. සාකච්ඡා කරන්න ඕනේ, භාවනා කරන්න ඕනේ. ඒක තමයි ක්‍රමය. ඉතින් මේ ක්‍රමේදී Tamanට තේරෙනවා නම් මේ කියන දේ තමයි කෙරෙන්නේ. කෙරෙන දේ තමයි මේ කියන්නේ කියලා ආන් එහෙමනම් විශ්වාසය ඇති කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්තම් කියන දේ කෙරෙන්නෙත් නැත්තම් කෙරෙන දේ කියන්නෙත් නැත්තම් එතකොට ඇත්තටම බණක් කිව්වට බණ වගේ බණක් කියලා තමයි මාතර ඥානාරාම ලොකු ස්වාමීන් වහන්සේ ඉන්න කාලේ පවා කියලා තියෙනවා. ඒක ඉතින් අපේ ලොකු ස්වාමීන් වහන්සේ නිතරම කියනවා. ඉතින් කොහොම නමුත් අපිට පුළුවන් ඒ මොන මති මතාන්තර තිබුණත් අපිට ප්‍රත්‍යක්ෂ අත්දැකීමකට යන්න. ඉතින් ඒකට කාම ලෝකෙට වෛර කරන්නේ නැතුව කාම ලෝකේ මේ ඇති වෙන নানা ආකාර කල්පනා කාම සංකල්පනා ව්‍යාපාද සංකල්පනා විහිංසා සංකල්පනා කියන මෙන්න මේ নানা ආකාර විතර්ක කල්පනා අපිට සතිය පිහිටවන වෙලාවේදී අතුරුදහන් කරන්න පුළුවන් අයින් කරලා දාන්න පුළුවන්. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ සතිය පිහිටවා ගන්න එක. ඉතින් සතිය වැඩි කරන්න නැත්තම් සති සම්බොජ්ජංගය නැත්තම් සති සම්බොජ්ජං ගට්ඨානීයානං භික්කවේ ධම්මානං මනසිකාර බහුලීකාර. සතිය මෙනෙහි කරන්න. සතිය පිහිටවා ගන්න කියන එක තමයි.
එහෙම සතිය පිටවා ගත්තොත් අපිට අර කාම ලෝකයෙන් එන දරත, පරිලාහ, වෙහෙස, දුක යම් ප්‍රමාණයකට අඩු කරන්න පුළුවන් 100%ක් බෑ. මොකද චතුරාර්ය සත්‍ය උඩින්ම දාලා තියෙන්නේ දුක්ඛාරය සත්‍යය. මහණෙනි දුක නම් ඒකාන්ත සත්‍යයක්. දුක ආර්යයන් වහන්සේ නමක් අවබෝධ කරන තාලෙට අවබෝධ කිරීම තරම් මේ ලෝකේ සැපයක් නැහැ කියලා. කියන්නේ සැපේ කියලා කියන්නේ අවබෝධයට සාපේක්ෂව පවතින දෙයක්. සතුට කියලා කියන්නේ තමන්ගේ අවබෝධයට සාපේක්ෂව පවතින දෙයක්. දුක කියලා කියන්නේ තමන්ගේ මෝඩකමට සාපේක්ෂව පවතින දෙයක්. ඒකින්ද මෝඩකම අඩු කරගන්න හැරෙන්න මේ අර අනිත් ඒවා අඩු කරන්න ගියාට හරියන්නේ නැහැ. ඒවත් අඩු කරන්න බෑ. අර මෝඩකම අඩු කරගන්න පුළුවන් නම් ඔය කාම ලෝකේ ඉන අත්දැකීම් එක්ක ඔච්චරම දරතයක් වෙහෙසක් එන එකක් නැහැ. මේ කාම ලෝකේ ස්වභාවයක් නිසා. දැන් අපිට විකල්පයක් තියෙනවා. රූප ලෝකේ තියෙනවා, අරූප ලෝකේ තියෙනවා. ඒ කොතනකවත් නවතින්න නෙමෙයි. මේ කාම රූප අරූප කියන තුන් භවයේම ගිනිගත්ත ගයක් වගේ කියලා කියන්නේ. ඒකෙන් නිදහස් වෙන එක තමයි සැපේ. බෑ නිදහස් වෙන්න නම් ඒකට වෛර කිරීමක් නෙමෙයි. ඒක අවබෝධ කිරීමක්. ඒක එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. ඒක තමන්ගේ අත්දැකීමක් බවට පත් කරගන්න. අත්දැකීමක් බවට පත් කරගත්තට පස්සේ ඒක මහා ලොකු මැජික් එකක් වෙන්නේ නැහැ. එතකොට ඕක නිකම්ම අතෑරිලා යනවා. අතෑරෙන්න නම් ඒක ගැන හොඳ අවබෝධයක් ඇති වෙන්න ඕනේ. එතකොට ඒක අපිට ආඩම්බරයක් ගන්න හෝ පශ්චාත්තාප වෙන්න දෙයක් කිසිම තැනක නැහැ. කාම ලෝකෙත් නැහැ, රූප ලෝකෙත් නැහැ, අරූප ලෝකෙත් නැහැ. ඉතින් යා මොනම ලෝකයකවත් නැහැ. ඉතින් ඒ කොතනක වුණත් ස්වභාවයේ වශයෙන් තේරුම් ගන්න නම් ඒ தත්වයන් ඒ ආකාරයට දැනගන්න ඕනේ. ඒ සඳහා අද දවසේ මේ කෙටි දේශනාවත් හැමෝටම පිහිටක් උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරලා දවසේ දේශනාව නිමා කරනවා. සම්බන්ධ වෙලා ඉන්න අයට වෙනදා පරිදි ගැටලු ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. අපි සාකච්ඡාවක් සඳහා කාලය උදා ගන්න බලාපොරොත්තු වෙනවා. සාදු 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 අවසරයි ස්වාමින් වහන්සේ බොහොම පිං අවස්ථානුකූලව ඔබ වහන්සේ ඉදිරිපත් වෙලා අද ධර්ම දේශනාව පැවැත්වුවට අපි දැන් ආරාධනා කරනවා සම්බන්ධ වී සිටින අයට වාචිකව ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් අත්ඔසවලා දැනුම් දීලා ඉදිරිපත් කරන්න කියලා ලිඛිත වාර්තා නම් අදට ලැබිලා නැහැ ස්වාමින් වහන්සේ. හොඳයි. වාචිකව කමඨහන් වார்த்தාවක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් හරි ධර්මදේශනාව සම්බන්ධව හරි ගැටලුවක් තියෙනවා නම් මේක අවස්ථාව කරගන්න පුළුවන් ස්වාමින් වහන්සේත් එක්ක විසඳ ගන්න පුළුවන්. එක අතක් එසවිලා තියෙනවා ස්වාමින් වහන්සේ අවසරයි මම යාට අවස්ථාව ලබා දෙන්නම්. චම්පික කතා කරන්න. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. තෙරුවන් සරණයි. ගොඩාක් හොඳ ධර්ම දේශනාවක් ස්වාමීන් වහන්සේ. ඉතින් මම කොහොමද ඇත්තට මේක ගොඩාක් දේවල් තේරෙනවා ස්වාමීන් වහන්සේ. දැන් කොහොමද මම සතිපාසලට එන නිසා දැන් ස්වාමීන් වහන්සේ දැන් ඔය ඔබ වහන්සේ අද දේශනා කරපු දේශනාවත් අදාළව ගත්ත ස්වාමීන් වහන්සේ ඒ අත්දැකීම් තමයි ස්වාමීන් වහන්සේ බොහෝ විට මට ගොනු වෙන්නේ. මට ඕන උනේ ස්වාමීන් වහන්සේ ඇත්තට මේකෙන් අර දැන් ගෘහ ජීවිතයක් ගත කරන මම වගේ කෙනෙකුටත් මට ඒකේ සහනයක් ලැබිලා තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් මේ සහනය මම මගේ කරගෙන නෙමෙයි ස්වාමීන් වහන්සේ මම මේ කියන්නේ. හැබැයි අර විවේකී බව ගොඩාක් දේවල් වලින් ස්වාමීන් වහන්සේ අර දැන් ගෘහ ජීවිතය ගත කරන නිසා හැලහැප්පීම් වලට යනවනේ. ඔබ වහන්සේ කිව්වාගේ කාම ලෝකේ රූප ලෝකේ ඔය හැමතැනම සැරිසරනවා. එතකොට අර වෙනදා ඒවෙන් පසුපස ගියාම කාම ලෝකේ දේවල් වලට ගොඩාක් දේවල් වලට ඇලීම් ගැටීම් සිද්ධ වෙනවා ස්වාමීන් වහන්සේ. දැන් මේ සතිය පුරුදු වීම නිසා ස්වාමීන් වහන්සේ ඒ ස්වභාවයෙන් ගොඩාක් දුරට හඳුනාගෙන අර ඒ ස්වභාවයෙන් අත මිදිලා ඉන්නවා. ඉතින් ඒ ස්වභාවයෙන් ඒ සහනශීලී බව ගොඩාක් වෙලාවට ස්වාමීන් වහන්සේ ජීවිතේ ගත කරන්න පහසුවක් වෙලා තියෙනවා. දැන් අර මට මුලදී තිබුණා ස්වාමීන් වහන්සේ දැන් අර කියන්නේ අපි සතිය වඩනකොට අපිට මේ කාම අරමුණු ආවහම දැන් ඒවා අපි දකින්න හොඳ නැද්ද දැන් මේ මං සතිය මගින් නේද එහෙම යන්නේ කියන එක. අන්න ඒ ස්වභාවයන් ස්වාමීන් වහන්සේ ගොඩක් දුරට ඒ තර්ක විතර්ක ඇති වෙන ස්වභාවයේ ක්‍රමානුකූලව මේ වගේ ධර්මදේශනාවකින් අර තේරුම් අරගෙන අඩු වෙන්න පටන් ගත්තා ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඒ අරමුණු එනවා, දකින්නවා දේවල්, ඇහෙනවා පේනවා සියල්ල සිද්ධ වෙනවා. හැබැයි අර වෙනදා වගේ ඒවෙන් අපි දැවෙන්නේ තැවෙන්නේ යන්නේ නැහැ නේ ස්වාමීන් වහන්සේ. ඒක ස්වභාවයෙන් මේක වෙනදම කියන්නේ මම කරන දෙයක් නෙමෙයි. හැබැයි ඒක ඒ ස්වභාවයෙන් අර දැවෙන ස්වභාවයේ ස්වාමීන් වහන්සේ අඩු වෙලා තියෙනවා. ඒක එක දෙයක් ඔස්සේ නෙමෙයි. කියන්නේ පරයන්කේක සක්මනක විතරක් නෙමෙයි. එදිනෙදා කටයුතු වල තමයි මම ගොඩක් ඒ ගෙනල එහෙදි ගත්ත පුහුණුව දාන්නේ ස්වාමීන් වහන්සේ යොදවා ගන්න. ඒකට මට ගොඩක් දේවල් වලින් තේරෙනවා දැන් කොච්චර අර
ඒ ස්වභාවයන් වෙනස් වෙලාද තියෙන්නේ කියලා. ඒතර හරිම සහනශීලී විවේකී ස්වභාවයක් පවතින ස්වාමීන් වහන්සේ. ඒ සඳහා මද වෙනු ඔබ වහන්සේට ගොඩක් පිං සිද්ධ වෙනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. හොඳයි මේ භාවනාවේදී ඇති වෙන්නේ ආකල්පමය වෙනසක්. තියෙන දේ වෙනස් වෙන්නේ නැහැ. තියෙන දේ කෙරෙහි බලන බැල්ම වෙනස් වෙනවා. මේ බලන බැල්ම සම්‍යක් වෙනකොට යහ බැල්මක් වෙනකොට දකින්න දේ විස අඩු වෙනවා. එහෙම නැත්නම් අපි අර බලන බැල්මේ දෝෂයක් තියෙනවා කියලා අල්ලගන්න බැරි වුණොත් අපිට අපි මේක වෙනස් කරන්න උත්සාහ කරනවා. වෙනස් කරන්න ඕන වෙන්නේ නැහැ. අපි වෙනස් වුණාම හරි. ඒකින්ද කියනවා සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. නතේ කාමායානි චිත්‍රානි ලෝකේ. ලෝකේ තියෙන විචිත්‍ර දේ කාමයේ වෙන්නේ නැහැ. අපි ඒක කෙරේ ඇති කරන මතිමතාන්තර ටිකක් සංකල්පනා ටිකක් තමයි කාමයේ වෙන්නේ. ඒක නිසා ඒ අතිත්ත දීරා විනයන්ති චන්දම්. වීර වීර පුරුෂයා විසින් කරන්නේ සංකල්පමය රාගය දුරු කරන එක. තමන්ගේ මතිමතාන්තර ටික අයින් කරලා යමක පවතින ස්වභාවයේ වශයෙන් දකින්න පුරුදු වෙන. ඒකට තමයි විපස්සනා කියලා කියන්නේ. ඇති හැටි වශයෙන් බලනවා. යමක තියෙන ස්වභාවයේ වශයෙන් දකින්න. එතකොට අපිට ඒ අවබෝධය නිසා අර ඇති වෙච්ච වෙහෙස අයින් වෙලා යනවා. දුක නම් තියෙනවා. දුක ඒකාන්ත සත්‍යයක්. හැබැයි දුකට දුක් නොවී ඉන්න පුළුවන්. දුක එනවා කියලා තේරෙනවා. හැබැයි ඒක ගැන දුක් වෙන්න යන්නේ නැහැ. ඒ විදිහට අර පවතින දේ වෙනස් වීමක් භාවනා කරාට වෙන්නේ නැහැ. පවතින දේ අවබෝධ කරගන්න පුළුවන්. අවබෝධය තමයි සැපේට හේතුව. ඒකින්ද භාවනාව කියලා කියන්නේ ඊටපු කරදර වලින් 아무තු කරදරයකටපත් වීමක් නෙමෙයි. තියෙන කරදර වලින් නිදහස් වීමක්. ඒක දෘෂ්ටියේ වෙනස් වීමක් කරා තමයි ඇති වෙන්නේ. ඉතින් ඒක වෙනවනම් ඒක තමයි භාවනාවේ ප්‍රතිඵල කියලා කියන්නේ. හොඳයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. බොහොම පිං සිද්ධ වෙනවා ස්වාමීන් වහන්සේ. ඒක ඇත්ත ස්වාමීන් වහන්සේ සංකල්පමය වෙනස් වීමක් තමයි ස්වාමීන් වහන්සේ ඇත්තටම සිද්ධ වෙන්නේ. ඒවා ඉතින් ස්වාමීන් වහන්සේ එකපාරට තේරුම් ගන්න බෑ. මම දීර්ඝ කාලයක් තිස්සේ ඒක කරන නිසා තමයි මට එහෙම ගොනු වෙලා තියෙන්නේ ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. භාවනා කරන්න ඕනේ, සාකච්ඡා කරන්න ඕනේ, ඒකට අදාළ දේශනාවක් අහන්න ඕනේ. එතකොට තමයි ඒ අනුග්‍රහ කිරීම හරහා තමයි මේ ප්‍රතිඵලයට යන්න පුළුවන්. ඒක තමයි ක්‍රමය. හොඳයි තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ඊළඟට මම සුරංගනීට අවස්ථාව දෙන්නම් ස්වාමින් වහන්සේ. දෙන්න. තෙරුවන් සරණයි ස්වාමින් වහන්සේ. ඇහෙනවා කියලා හිතනවා. ඇහෙනවා තෙරුවන් සරණයි. මම භාවනා කරගෙන යනවා. ඔය ඔබ වහන්සේ වදාළ දේවල් ටික ටික අත්දකින්නවා සමහර තැන් වලින්. ඒ වගේම මට ප්‍රශ්නයක් මතුවලා තියෙනවා මේ බණ අහනකොට ඇහිච්ච දෙයකින්. දැන් අපි සෝවාන් වෙනකොට කාමච්ඡන්ද මොකද්ද තුනක් සීලබ්බත පරාමාස සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස ඔය තුන නැති වෙනවා කියලා කියනවා. ඒ වගේම ආයේ මම මේ ළඟදී අහපු ධර්ම දේශනාවකදී ඇහුවා අනාගාමී වෙනකොට තමයි මේ පංච නීවරණ සම්පූර්ණයෙන්ම දුරු වෙන්නේ කියලා. එතකොට පංච නීවරණ වලත් තියෙනවනේ විචිකිච්ඡාව කියන එක. එතකොට දැන් මටත් අහනකොට එක එක ප්‍රශ්න මතුවෙනවා තමා මේ ඉතින් ඒව අහලා ලොකු හාමුදුරන්ගෙනුත් හරියට බැනුම් අහනවා. ඒ වුණාට ඒ විචිකිච්ඡාව නිසාමයි ප්‍රශ්න මතුවෙන්නේ කියන එකත් මට තේරෙනවා. ඒ වුණාට මොකද්ද මේ දෙකේ වෙනස? දැන් පංච නීවරණ තියෙනවා නම් අනාගාමී මට්ටමකට එනකම්ම එතන විචිකිච්ඡාව තියෙනවා කියලායි මට හිතුනේ. මං නිවැරදිද කියන්න මන් දන්නේ. එතකොට මොකද සෝවාන් වෙනකොටත් විචිකිච්ඡාව දුරු වෙනවා කියලා කියනවා. ඒවැ මොන හරි මට්ටම්ද මොන විදිහටද කියලා පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න පුළුවන්ද ස්වාමීන් වහන්සේ? තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුවය ලැබේ. ප්‍රශ්න අහන එක හොඳයි. ওই ප්‍රශ්න හැබැයි අර ගමනට අදාළ වෙන්නේ අපිට channel එකක් ඇහුවොත් ඇත්තටම ප්‍රශ්න විතරයි නිතර වෙන්නේ. කොහොම පටන්ගෙන මොනවා කරන්නද නැත මට වැටහෙන්නේ. අපි සතිපාසලෙන් කියනවා කෙටියෙන් පවසමි. කීමට ඇති හැමදේ මම දැන් මෙතන නැත්තම් සතිය. ඒක තමයි අපි දෙන විකල්පේ උත්තරේ. ප්‍රශ්න නම් කෝටියක් නෙමෙයි මරණකම්ම ප්‍රශ්න තියෙනවා. ඒක channel එකක් දාගත්තොත් බුද්ධාගම කියන්නේ ඇත්තටම තියෙන ප්‍රශ්න මදිවට අලුත් ප්‍රශ්නයක්. මේ බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම එකක් දේශනා කරනවා.
ඔය ගොඩාක් කාමරාග පටික දෙක නැති කරන්න උත්සාහ කරන්න එපා. මේ සක්කාය දිට්ඨිය නැති කරාම හරි. සක්කාය දිට්ඨිය තමයි මේ හැම එකකටම අපිට බලපෑමක් කරන්නේ. කාමරාගෙටත් මම මගේ ආත්මය කියලා කියනවා. ව්‍යාපාදයටත් මම මගේ ආත්මය කියලා කියනවා. විචිකිච්ඡාවටත් මම මගේ ආත්මය කියලා කියනවා. හිතේ ඇති වෙන නොසන්සුන් භාවයටත් මම මගේ ආත්මය කියලා කියන්නේ අර සක්කාය දිට්ඨිය බලපෑම. ඉතින් අර අනිත් ඔක්කොම අහිං කරන්න කලින් සක්කාය දිට්ඨිය අහිං කරා නම් හරි. සක්කාය දිට්ඨිය අහිං කරන්න නම් සතිය පිටවගෙන යන්න. ඉතින් එහෙම සතිය පිටවන්නේ නැතුව අපි අර ඇහෙන ප්‍රශ්න කතා කරන්න ගත්තොත් channel එකක් වගේ වෙනවා. කවදාකවත් ඉවර කරන්න වෙන්නේ නැහැ. ඒකින්ද තමයි කියන්නේ කොහොම පටන්ගෙන මොනවා කරන්නද නැතමට වැටෙන්නේ කියලා. ඒක ඉතින් බුද්ධ ආගමේ ඉන්න හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි. උදේට එකක් අහනවා, පාන්දර 5ට එකක් අහනවා, 6 මාට එකක් අහනවා, 8ට එකක් අහනවා, 10ට එකක් අහනවා, බත් කාලා තව එකක් අහනවා, දෙකට එකක් අහනවා. ඕකම යනවා රාත් 10 වෙනකම් ඊට පස්සේ පිරිත් වලින් ඉවර වෙනවා. ආයෙ උදේට පටන් ගන්නවා. ඉතින් ඒක තමයි කොහොම පටන්ගෙන මොනවා කරන්නද නැතමට වැටෙන්නේ කියලා කියන්නේ. අපි මේ කරන්න පුළුවන් දෙයක්, වටහා ගන්න පුළුවන් දෙයක් තාම සරලව පැහැදිලි කරලා කියනවා. ඒක කරන්නේ නැතුව ওই දේශනා කල්පනා කරන්න ගත්තොත් කෙලවරක් කරන්න බෑ. ඒක තමයි බුදුරජාණන් දේශනා කරන්නේ මේ නීවරණ පහටම මේ මතුවෙන එකක් මානසිකාර බහුලීකාරා කියන වචනේ පාවිච්චි කරන්නේ. මෙනෙහි කරමින් කල්පනා කරන්න ගත්තොත් අනුප්පන්නෝ චේව මොකක් හරි නොසන්සුන් භාවයක් නම් සැකයක් නම් කාමචන්දයක් නම් ව්‍යාපාදයක් ඒක නූපන් එක උපදිනවලු උපන් එක බොහෝ භාවයට විපුල භාවයට පත් වෙනවලු. ඉතින් අපි බුදුරජාණන් වහන්සේ මේ විකල්පයක් වෙන්නලා දෙද්දි සතිය සතිපට්ඨානේ අපි මේ විකල්පෙට යන්නේ නැතුව අර නැවත බෝ වෙන විතර්කම හිත හිටියොත් ඉතින් විතර්ක පැටව ගන්න එක තමයි වෙන්නේ. ඒකට කියනවා විතක්ක මනසකේ. හිතන මනස, කල්පනා කරන මනස. කවදාකවත් කෙලවර කරන්න බෑ ඔය කල්පනා කර ගිහිල්ලා. අපේ කට්ටිය මේ කල්පනා කරලා හිතාගෙන නිවන් දකින්න හදාන්නේ. කවදාකවත් සිතේ වල නිවනක් නැහැ. ඒකේ තියෙන විතර්ක ගොඩක්ම තමයි. ඒකින්ද එතන විතර්ක අයින් කරන්න ක්‍රමේ තමයි සතිය. ඊට පස්සේ සතිය පිහිටවල ඒකේ අත්දැකීම් කතා කරන්න ගත්තනම් ගමනක් හැදෙනවා ඇත්තටම. ඔය විතර්ක ගැන කතා කරන්න ගත්තොත් ලොකු ස්වාමින්වහන්සේගෙන් මැනුම් අහන එක සාධාරණයි. මම මේ බයින් යන්නේ නැත්තේ මම මේ ආගන්තුකෝ මේ අඳේට ආපු කෙනානේ ඒක නිසා අඩු වෙලාව නම් මගේ නුත් ටිකක් අහගන්න ඕනේ. මගේ තැනදී මම බයිනවා මේ අනුන්ගේ තැන්වලදී බයින්න හොඳ නැහැ. අනුන්ගේ නෙමෙයි ලොකු ස්වාමින්වහන්සේගේ තැන. ඒ වුණාට ඉතින් හොඳ නැහැනේ අඳේට ඇවිල්ලා ලොකු දේවල් කතා කරන්න. ඒකින්ද බැනුම් අහන එක ගැන මට හරි සන්තෝෂයි. මේ බැනුම් ඇවට තේරෙන්නේ නැති එක ගැන තවත් සන්තෝෂයි. ඒක අමුතුම ජොලියක් තියෙනවා. මේ කර්ම ගෙවෙනකොට ඔක හරියනවා. ඕම බැනුම් ආහාරි එල්ලි යන්න ඕන. කමක් නැහැ ලොකු සාමනාසයෙන් බැනුම් යවුවට. අපිත් බැනුම් ආ. එහෙමයි ස්වාමීන් වහන්සේ දැන් අවුරුදු 15ක් විතර එහෙම එල්ලි බැනුම් අහමින් යනවා. සතියත් කාලේ ගැන නම් හරිම කනගාටුයි. කාලේ නම් වැඩි. අවුරුදු 15ක් කියන්නේ 7ක් වෙලානේ. අඩුම දින 7යි වැඩිම අවුරුදු 7යි නම් වැඩ ඉවර කරන්නත් තිබ්බා. කරලා නැහැ ස්වාමීන් වහන්සේ. ඉතින් ඇති හරියට මෙట్లా ගත කරන්න ඕනේ. සතිය පුහුණු කිරීම කරනකොට මුලින් ඒ නීවරණ එන බව සිහියෙන් දැකගත්තාම ඒ නීවරණ නැති වෙලා යනවා කියන එක අත්දැකලා තියෙනවා. ඒවා එහෙම නැති වෙලා ගිහිල්ලා අර හුස්ම රැල්ලේ නොදැනීම ඒ වගේ ඒවා අත්දැකලා ගිහිල්ලා ලීන භාවය වලටපත් වෙලා ඊට පස්සේ නිින්දට වැටලා නිින්දෙනුත් ඇහැරෙන්න අවුරුදු ගාණක් ලොකු හාමුදුරුවෝ උපදෙස් දීලා ඒවත් කරලා ඒ මගට ආවා. ඒ වුණත් මේ වගේ ප්‍රශ්නයක් ඇහුණාම හිතෙනවා මේකේ කොතනද වැරදි විදිහට අවබෝධ කරගෙන තියෙන්නේ කියලා. ඒ නිසයි ස්වාමීන් වහන්සේ ප්‍රශ්නය ඇහුවේ. කලින් බණහන එක නවත්තන්න බැයිද? එක බණහන එක නවත්ත ගන්න පුළුවන් නම් වැඩේ කොට. විශ්වාසයෙන් ගුරුවරයෙක් ඇසුරු කරන්න ඕනේ. ගුරුවරයා කියන දේ තාලට කරගෙන යන්න ඕන නම් ප්‍රතිඵල ළඟට එනවා. ඉතින් එහෙම නැතුව අපි අර තැන ලින් හරන්න ගියොත් එක වලකින්වත් වතුර ගන්න හම්බෙන්නේ නැහැ. එකම තැනක් කපාගෙන ගියොත් අනිවාර්යෙන් වතුර දක්වා යන්න පුළුවන්. ඒකින්ද ගොඩාක් බණ අහන්න ගියොත් මේ මාතර ඥානාරාම ලොකු ස්වාමීන් වහන්සේ කියනවලු භාවනා කරන අය කිසිම පොතක් කියවන්න යන්න එපා. කිසිම දෙයක් අහන්න යන්න එපා. මේ සද්ද නොකර ගුරුවරයා දෙන උපදේශ අනුව පිළිපදින්න ඕනේ. එතකොට අර මේ හරියටම ඉලක්කගත ගමනක් යනවා.
නැත්තම් ගොඩාක් ශක්ති නාස්ති වෙනවා එක එක දේවල් වලට පෙට්‍රල් පුච්චනවා අපරාධයක්. ඉතින් ඒක තමයි මේ ලංකාවේ බෞද්ධයන්ට කරගන්න බැරි බණ වැඩි channel වැඩි. ඒතකොට ඉතින් නිකන් සින්දුවක් අහන්න දැම්මත් බණක් ඇහෙන්නේ. එතකොට අර කහගෙන ඉන්නේ. පොල් ගාන කොටත් බණ අහනවා, දත්මදින කොටත් බණ අහනවා, ළමයා හොදන කොටත් බණ අහනවා. ඉතින් කවදාකවත් නිවන් දකින්න බෑ. ඒ සත්‍ය පිටේව නම් වෙලා වැඩේ ගොඩ ගිහිල්ලා. ඒකින්ද ඒ අත්දැකීම් ලැබිලා තියෙනවා. ඒක ගැන විශ්වාසය නැති ගතියක් තියෙනවා. විශ්වාසය හදා ගන්න පුළුවන් අත්දැකීම තවදුරටත් වැඩි කරන්න. ඒක ඉඳගෙන විතරක් බෑ. හිටගෙනත් ඕනේ, ඇවිදින කොටත් ඕනේ, ඇඳගෙන නිදාගෙනත් ඕනේ. හැම වෙලාවෙදිම සමාන අත්දැකීම් එන්න ඕනේ. ඒ කායගත සතිය හැම ඉරියව්වකම එන්න ඕනේ. කායගත සතියෙන් එහා ගිය නිමිත්තක් නැති, අරමුණක් නැති සතිය හැම අත්දැකීමකම එන්න ඕනේ. එතකොට තේරෙනවා මේ කාමච්ඡන්ද කියන්නේ කොච්චර පොඩ්ඩක්ද කියලා. ව්‍යාපාදි කියන්නේ කොච්චර පොඩ්ඩක්ද? සැකේ කියන්නේ කොච්චර පොඩ්ඩක්ද? නොසන්සුන් භාවය කියන්නේ කොච්චර පොඩ්ඩක්ද? මේ පොඩ්ඩ දැකලා ඒකෙන් අපි තීන්දුව කරන්න ගියොත්, විනිශ්චය කරන්න ගියොත්, නිගමන වලටපත් වෙන්න ගියොත් විශාල කෑල්ලක් අපිට මග ඇරෙනවා අපි දන්නේ නැතුව. මේ චුට්ටයි දැකලා තියෙන්නේ. අපේ සමස්ත අත්දැකීම් වලින් 100%ක්වත් එක්ස්පීරියන්ස් කරලා නැහැ. ඔය එක්ස්පීරියන්ස් වෙච්ච දැනගත්ත 100%න් තමයි අපි විනිශ්චය කරලා තීන්දුව කරලා නිගමන වලටපත් වෙලා තියෙන්නේ. මේ ගෙදරදී විනාඩි 5ක ඇති වෙන රාගෙට පන්සලේ ගිහිල්ලා දවසක්ම මේ අසුභ භාවනා කරනවනේ මොන අපරාධයක්ද? ගෙදරදී විනාඩි 5ක් තද වෙන්නේ. ඒ තද වෙච්ච එකට පැය ගාණක් භාවනා මධ්‍යස්ථානවල නැවතිලා මෛත්‍රී භාවනා කරනවා. හරි කන්නක් දෙනවා, බොන්නක් දෙනවා, තේත් දෙනවා. ඒ ගිහිල්ලා තද වෙන්නේ නැහැ නේ කොහොමඩක්වත්. ඉතින් මේ කේන්ති නැතිලා නැති බව දැනගත්තා නම් ඉවරනේ. ඒක කොච්චර ලේසිද? අර කියන්නම් වාලේ කරන්න ගිහිල්ලා කිසිම අර තමන් කල්පනා කරලා බලන ගතියක් නැහැ. මේ තමන් අර ඔහේ ගලක් උඩ දැම්මත් බෞද්ධ සාදු කියනවනේ. දැන් මම අර වන්දනාකාරට බූස්සට යද්දී ඒකේ මාව එක්කන් ගිය මේ නිලධාරි මහත්තයා මට කියනවා ස්වාමීන් වහන්සේ මුන් දැන් සෑහෙන මේචල් වෙලා ඉන්නේ. සෑහෙන කීකරු වෙලා ඉන්නේ මේ පාතාලේ 48. ඔක්කොම නම ගිය අපරාධකාරයෝ. ඉතින් කියනවා මේ නිලධාරි මහත්තයා මේ ඔබ වහන්සේ කියන දේ නිසා, කියන ක්‍රමේ නිසා, ඒකේ තියෙන ප්‍රායෝගිකකම නිසා තමයි උන් ওই විදියට দমনය වෙලා ඉන්නේ. උන් වෙන මොනම ස්වාමීන් වහන්සේ නමක් ගියත් ගණන් ගන්න හැලු 7-5කට. ශ්‍රද්ධාවන්ත පින්වතුනි අරක කරන්න එපා, මේක කරන්න එපා කියලා කිව්වට පස්සේ උන් අහන්නේවත් නැහැලු. මේ ඔබ වහන්සේ කියන එකේ තියෙන ප්‍රායෝගිකකම හරියටම එල්ලගත්ත වෙච්ච ගතිය උන්ට මුන් මීටර් නිසා තේරෙනවලු. උන් නිකන් ටියුබ් ලයිට් නෙමෙයිනේ. අපරාධයක් කරන්න බෑනේ මීටරයක් නොවි. හරියටම අහවල් තැනට වෙඩි තියලා අහවල් වෙලාවට මරනකොත් මරනවනේ. පොලිසියටවත් කරන්න බෑනේ ඇත්තටම. උපාතකම්ම කෙනෙකුට තුවක්වත් දුන්නොත් එහෙම කොහේ වෙඩි තියයිද දන්නේ නැහනේ ඇත්තටම. ඒ තරම්ම එල්ලයක් නැහනේ, ටාගට් එකක් නැහනේ. ඉතින් අරුන් හෙන සූක්ෂමයි. කායික වශයෙන්ුයි මානසික වශයෙන්ුයි හරීම ඇක්ටිව්. හරීම අවදිවන්තයි. ඉතින් අර ජේලර් කියනවා මේ නිලධාරි මහත්තයා කියනවා මා වාහනේ යනකම මට ඉතින් හරි ජොලි මිනිහට තේරෙන එක ගැන තමයි මට වැඩිපුරම සන්තෝෂයි. මිනිහා කියනවා උපාසකම්මල ස්වාමීන් වහන්සේ හැම එකකටම සාදු කියනවනේ. හැබැයි උන් එහෙම නැහැලු. උන් හරියට සලකලා බලනවලු මේ කියන දේ මොකද්ද? මේ කියන දේ කරනවද මේ කියන එක කියන නිකන් ඒ හැඩයක්වත් පේනවද කියලා බලනවා. ඒකෙන් තමයි උන් හරියටම තීන්දුව කරන්නේ. මං කෝ ඔව් උපාසකම්මල ඉතින් ගලක් උඩ දාලා සාදු කියපල්ලා කිව්වොත් ඔක්කොමලා අර ගලට සාදු කියනවා. ඕන් අර ගලෙන් රැතුත් හේදුනා කියලා කියනවා. ඒක තමයි ඇත්තට හොඳ නෑ එහෙම කියන්න උපාසකම්මල තමයි අපිට මේ දානමාන දීලා බලකන්නේ ඒ උනාට ඇත්ත කතාව ඔක තමයි. ඒක නිසා මේ අපිට වෙලා තියෙන්නේ එල්ලයක් නැති ගතිය. යමක් අර තර්කයට බලන්න බයයි. ශ්‍රද්ධාවෙන් බලන්න හදනවා. ආම්දුරමන්නේ කිව්වේ කියලා ගලක් උඩ දැම්ම සාදු කියනවා. ඒ ගතිය තමයි ඉතින් අවුල. නැත්තම් අත්දැකීම් නැතුව නෙමෙයි කරගන්න බැරි කමකුත් නෙමෙයි. අර අන්ධ භක්තිය. හරි අපි ඊළඟ එක්කෙනාට යනවා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. සුවපත් වේවා. තව එක්කෙනෙක් අතේ ඉස්සෙල්වා ස්වාමීන් වහන්සේ අවසරයි ධම්මික කතා කරන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ ඇහෙනවද? ඇහෙනවා. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. මම ටිකක් තරමක කාලයක් ඉඳන් භාවනා කරන කෙනෙක් ටික. ස්වාමීන් වහන්සේ මම ආනාපාන සතිය වඩනවා, සක්මනත් කරනවා. සක්මන් කරලා මේ එතනදී මේ වේදානුපස්සන වඩලා මේ පාදෙට දැනීම් බලාගෙන ගිහින් ඊට පස්සේ පාදේ දැනෙන ගොඩාක් නිරීක්ෂණය කරලා අන්තිමට අර ටිකක් දුර අපි යනකොට අන්තිමට පාදේ නිකන් මොකුත් දැනෙන්නේ නැහැ වගේ, කියන්නේ මොනවා හරි නිකන් තාර වගේ මොනවා හරි කකුල ඇලිලා වගේ එකම විදිහට දැනෙන මට්ටමටත් ඇවිල්ලා ඒවා කරගෙන ගියාම මට ස්වාමීන් වහන්සේ උපදෙස් දුන්න මේ
මේ සිත දිහා බලන්න කියලා දැන් මුකුත් හිතන්නේ මුකුත් කරන්නේ නැතුව ඇවිදින්න ගමන් සිත දිහා බලන්න කියලා. ස්වාමීන් වහන්සේ මම සිත දිහා බලන්න උත්සාහ කරාට මට ඇත්තටම මේ මුකුත් සිතුවිලි අහුවෙන්නේ නැහැ. සිතුවිලි නෑ නම් නෙමෙයි කියලා මට හිතෙනවා. මට සිතුවිලි අහුවෙන්නේ නැහැ. හැබැයි සමහර සිතුවිලි ඇවිල්ලා යන බව තේරෙනවා. හැබැයි එනවත් නැතු යනවත් ඒක හරියට මට අහුවෙලා නැහැ. හැබැයි ඇවිල්ලා ගිය බව සමහර වෙලාවට තේරෙනවා. ඉතින් ඒ වුණාට මම මෙහෙම ඇවිදිනකොට මට නිකන් මම කිසි වැඩක් නැති වැඩක් කරනවා වගේ හැඟීමක් මට එනවා. අර ඉස්සර අර නිරීක්ෂණය කරනකොට ඉතින් ගොඩක් දේවල් පේනවා එහෙම වෙන හින්දා. ඊට පස්සේ මම ඊට පස්සේ දැන් ආයෙසරක් මම හිතනවා ඒක වැඩක් නැහැ නේ කියලා මම ආයෙත් මේ පාදයට මේවා කරලා ටිකක් පාදේ මොනවද දැනෙන්නේ කියලා බලන්න උත්සාහ කරා. ඊට පස්සේ එතකොට ඇත්තටම අර ඉස්සෙල්ලා වගේ හුඟක් මේ පාදේ තනින් තන සීතල උණුසුම එහෙම දැනෙන්නේ නැතුව ඒකාකාරී දේවල් දැනෙන. මුළු පාදෙම සමහරලාට එහෙම දැනෙනවා. ඉතින් මං එහෙම කරන එක වැරදි කියලාත් හිතෙනවා. ස්වාමීන් වහන්සේගේ උපදේශයක් තමයි බලාපොරොත්තු වෙන්නේ. නෑ වැරද්දක් නෑ. අරමුණක් දිගේ ගියාට පස්සේ අරමුණ නොපෙනී ගියාට සතිය තියෙනවනේ. අපිට ඕනේ සතිය විතරමයි. අපිට තේරෙනවා මේ පයට දැන් දේවල් බල ගියා. ඊට පස්සේ අර වෙන්කොට බැලීමක් නැතුව ගිහිල්ලා නිකන් තාර කට්ටයක් වගේ සමස්තයක් වගේ දැනීමකට හිතපත් වෙලා ඒකත් නිකන් බොඳ වෙලා දිය වෙලා යන්න යනවා. ඊට පස්සේ මොකක්වත් නෑ බලන්න. හැබැයි මොකක්වත් නැතිවට මට බලන්න පුළුවන් නේ. ඒ බලනවා කියන එක තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට අපිට මොකක්වත් නැති වෙලාවෙදී ඇහි අත්දැකීමක් නැහැ, කනේ නැහැ, නාසයේ නැහැ, දිවේ නැහැ, කයට දැනෙන ස්පර්ශයක් නැහැ, හිතේ සිතුවිලි නැහැ. මේ නැති බව දැනගෙන ඉන්නවා. සිතුවිලි නැතිද ස්වාමීන් වහන්සේ? හිතේ සිතුවිලි නැහැ කියලා මට දැනෙන්නේ නැහැ. මට හිතෙන්නේ මට අහුවෙන්නේ නැහැ කියලා. නෑ අපි මුලින්ම ආනාපාන සතිය වඩනකොට අපිට හුස්ම අහුවෙන්නේ නැතුව යන්නේ අපිට තේරෙන්නේ නැහැ මුලින්ම පස්සේනේ අපි හුස්ම රැල්ල එකක් හරි අඳුරගන්නේ මට හිතෙනවා මගේ සිතුවිලි තියෙනවා මට අහුවෙන්නේ නැහැ කියලා තමයි මට හිතෙන්නේ අපි සිතුවිලි වලට පුදුම ආසාවක් තියෙනවනේ දැන් සිතුවිල්ලක් එයිද නැද්ද දැන් එයිද නැද්ද නිකන් කියනවද කියලා අපි නිකන් මේ සංඥාවක් වෙනවා ඔව් අපිට නිකන් ඕනේ නිකන් අර පාළුගේ වළම් බින්දිනවා කියලා ලොකු ස්වාමීන් වහන්සේ කියන්නේ මේ පාළු තැනකට ගියාම අපිට මොකක් හරි ඕනේ ඉන්න නිකන් ඉන්න බෑ නිකන් හුරු නෑ. මොන හරි කරලානේ මුක් වෙලා තියෙන්නේ. නොකර මේ මොකක්වත් කෙරෙන වෙලාව බලාගෙන ඉන්න බෑ. අපි හිතියත් නැතත් ඒක පහු වෙනවා අපිට. ඇත්තටම ඔය ගොරෝසු වශයෙන් ප්‍රකට වෙන දේ විතරයි අපිට හවු වෙන්නේ. නැතත් ඔය හවු වෙන්නේ නැති කෑලි ගොඩාක් තියෙනවා. ඒ ටික අපි දන්නේ නැහැ. දැන් අපි කරන්නේ මේ හැම එකකටම අවදියෙන් ඉඳලා ඒක එක්ස්පීරියන්ස් කරනවා. අත්දැකීමක් බවට පත් කරනවා. එතකොට තේරෙනවා මේ විශාල කෑල්ලක් අපි දවසේ දන්නේ නැහැ. මතක නැහැ අපිට. එතකොට තේරෙනවා මේ මමයට සම්බන්ධ ටික තමයි අපි මම කියාගෙන මගේ කියාගෙන මගේ ආත්මය කියාගෙන අර ඉඳුරංගෙන් එන ගොරෝසු ප්‍රකට අත්දැකීම් තමයි. ඒ කියන්නේ මේ ඉන්ද්‍රිය ප්‍රතිබද්ධ විඥාණයට ඉන්ද්‍රියත් එක්ක බැඳිච්ච හිතට උග්‍ර සැපයි උග්‍ර දුකයි විතරයි මතක. දුකට සැපට හවු වෙලා නැත්තම් මතකත් නැහැ දන්නෙත් නැහැ. එතකොට මේක සැපට හවු වෙලත් නැත්තම් දුකට හවු වෙලත් නැත්තම් මධ්‍යස්ථ වශයෙන් හවු වෙලත් නැත්තම් සම්පූර්ණ කිසිත් නැති තැනකට ගියාට පස්සේ අපිට හිතා ගන්න බෑ දැන් මොන හරි කෙරෙනවද නැද්ද ඉස්සරහටද පිටිපස්සටද යන්නේ මම කරන එක හරිද වැරදිද මේ මට මොකද මේ වෙලා තියෙන්නේ මම ලස්සනට භාවනා කරගෙන ආව දැන් කෙරෙන භාවනාවකුත් නැහැ කියලා අර මමයා නැතුව යන භාවනාවේදී අර මමත්වයට එක්ක යන භාවනාව අපි ආරෝපණය කරන්න හදනවා මම දැන් බුද්ධානුස්සතිය කරනවා නැත්නම් මම වේදනානුපස්සනාව කරනවා මම කායගත සතිය කරනවා මම චිත්තානුපස්සනාව කරනවා මම ධම්මානුපස්සනාව කරනවා කියලා මම මැදිහත් වෙලා කරන්න හදන භාවනාවක් නැති වෙනකොට අර මමයා නැති වෙනකොට අපිට නිකන් ඒක නිකන් හරියන්නේ නැහැ වගේ නිකන් බංකොලොත් වුණා වගේ ඉස්සරහට පිටිපස්සටද යන්නේ කියන මේ දේ Tamanට තේරෙන්නේ නැතු යනවා මේ ඉස්සරහට හරි පිටිපස්සට හරි යන්නේ මමයා තමයි මමයා නැතුණාට පස්සේ ඉස්සරහක් පිටිපස්සක් නැහැ කාලයට අහු වෙන්නේ නැහැ දේශයට ස්ථානයක් වශයෙන් අහු වෙන්නේ නැහැ ඉතින් ඒක තමයි හොඳම කෑල්ල අපි හොඳම තැනට යනකොට හොඳ නැහැ කියලා අර්ථකථනයක් දෙනවා ඒකින්ද ආර්යයන් වහන්සේ යමක් හොඳයි කියනවාද පෘථග්ජනයට හොඳ නැහැලු පෘථග්ජනය යමක් හොඳයි කියනවාද ආර්යයන් වහන්සේ අගය කරන්නේත් නැහැ. ඒක තමයි හැටි. මේ අපි දැනගන්න ඕනේ මේ අපි මේ ඉඳුරංගේ අත්දැකීම් හඹාගෙන යන්න තමයි හුරු වෙලා තියෙන්නේ. දැන් අතන හඹාගෙන යාමක් නැහැ. හඹාගෙන යන්න අරමුණක් නැහැ. අරමුණේ ගුණාගුණ හොයන්න දෙයක් නැහැ. හොඳ නරක දාන්න බෑ. දුක සැප දාන්න බෑ. ලාභ ලාභ දාන්න බෑ. නිന്ദා ප්‍රශංසා දාන්න බෑ. අටලෝ දහමට හවුවෙන්නේ නැහැ. හේතුඵල ධර්මතාවයට හවුවෙන්නේ නැති වෙනකොට අපිට නිකන් තේරෙන්නේ ගුරුත්වාකර්ෂණේ නැති තැනකට ගියා වගේ පිහිටා ගන්න බැරි වුණා වගේ කිසි දෙයක් කෙරෙන්නේ නැහැ වගේ වැඩක් නැහැ වගේ කිසිම දැනුමක් නැහැ මට අවබෝධයක් නැහැ මම නිකම්ම නිකන් නිකමෙක් බවට පත් වෙනවා. මේ නිකම වෙන්නේ තමයි
භාවනාදී නිකමෙක් වෙන එක තමයි වෙන්නේ. නැත්තම් මම තමයි අක්කා, මම තමයි අයියා, මට තමයි තේරෙන්නේ මම මෙච්චරක් ඉල්වන්තයි, මම මෙච්චරක් ගුණවන්තයි, මම මෙච්චරක් බ්‍රහුස්සුතයි, මම මෙච්චරක් ඥානවන්තයි කියලා. ඔය හැම තැනකම ඉන්නේ මමයා. මම මෙච්චරක් භාවනා කරලා තියෙනවා කියලා අඳුර පාන දැන් බෑනේ. දැන් අඳුරේ අයින් වෙලා තියෙන්නේ. මේ අඬු ඇකිලිලා තියෙන්නේ, තටු කැඩිලා තියෙන්නේ. ඒක හොඳ සෞඛ්‍ය සම්පන්න තත්වයක් භාවනාව පැත්තෙන් බලද්දී. බෑ ආයි අඬු එනවා. ආයි නිකන් තමන් මම කියන තැනට එනවා. ඉඳුරංගේ අත්දැකීම් වලට එනවා. එනකොට ඒ වශයෙන් දැනගන්න ඒකටත් පශ්චාත්තාප වෙන්න හෝ තරහ වෙන්න හෝ ආඩම්බර ගන්න එපා. ගෙවිලා ගියා කියලා ආඩම්බර ගන්න පශ්චාත්තාප වෙන්න යන්න එපා. ඔය හැම තැනකම අත්දැකීමක් තමයි අවශ්‍ය වෙන්නේ. අත්දැකීම තේරුම් ගන්න පුළුවන් නම් වෙන දේ හරි අපිට වෙන දේ දිරව ගන්න බාර ගන්න තමයි අපිට අමාරු. ඒකට තමයි බණ අහලා සාකච්ඡා කරන්නේ. ඉතින් ඒක නිසා ඔය සිද්ධ වෙන දේ හොඳයි. වෙන අතට යන්න අරින්න. ඒකත් එක්ක අර අවදියෙන් ඉන්න එක තමයි අවශ්‍ය වෙන්නේ. හැබැයි අර ඊ අතරතුර එනවා අපිට මේ සංඥාව තියෙනවද නැද්ද? මේ සිතුවිලි තියෙනවද මෙතන නැද්ද? මට තේරෙන්නේ නම් තියෙනවා වගේ. ශබ්ද තියෙනවද නැද්ද කියලා නිකන් මේ අතරමැදි තැනකටත්පත් වෙනවා. සම්පූර්ණ එක තැන එකපාරම පැහැදිලි තැනකට යන්නේ නැහැ. ඒ අතරමැදි තත්ත්වෙ ඉන්න ගමන් සම්පූර්ණ පැහැදිලි තත්ත්වයකටත් යනවා. මේ වෙලාවේ නම් මොනම දෙයක්වත් හවු වෙලා නැහැ කියලා දකින්න පුළුවන්. එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. වෙලාවකට මේ අතරමැදි තත්ත්වයකට එනවා නිකන් සිතිවිලි තියෙනවද නැද්ද? නිකන් තියෙනවා කියලා විශේෂයෙන් හඳුනා ගන්න දෙයක්වත් නැහැ. මේ නැහැ කියන්නත් බෑ. නේව සංඥා නා සංඥා වගේ. සද්ද තියෙනවා කියලා තේරෙනවා. හැබැයි සද්ද නිකන් මං අඳුන ලොකුවටම බාධාවක් කරලා නැහැ. නිකන් සද්ද තිබ්බත් නැහැ වගේ. නිකන් ඒක තියෙනවද නැද්ද කියලා නිකන් අතරමැදි තත්ත්වයකටපත් වෙනවා. අතරමැදි තත් වෙනකොටත් සැක කරන්න එපා හොඳට බලාගෙන ඉන්න. එතකොට සම්පූර්ණයෙන්ම පැහැදිලි තත්යකට යනවා. ඉතින් මේ එකක හිටින්නේ නැහැ දිගටම. ඔය එකින් එකට මාරු වෙවි තමයි යන්නේ. මේ පෙරලෙන පිට හොඳයි කියලා බලන්න. හැබැයි එක එකක් ගැන අවබෝධය වැටහීම වැදගත් වෙනවා. ඒකට තමයි සාකච්ඡා කරලා බණ කියලා අපි අනුග්‍රහය ලැබලා දෙන්නේ සුතානුග්‍රහිත සාකච්ඡානුග්‍රහිත කියලා කියන්නේ. තමන් වශයෙන් භාවනා අනුග්‍රහය කරන්න ඕනේ. දිගටම භාවනා කරන්න ඕනේ. කරන ගමන් ඒ අත්දැකීම් වල වැරද්දක් නැහැ. තේරුම් ගැනීම තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් නැවත නැවත කරමින් නැවත නැවත අහනකොට මේ කියන භාෂාව වැටහෙනවා. බෑ හැම ඉරියව්වකම සමාන අත්දැකීම් වලට යන්න ඕනේ. සක්මනේදී ඉඳගෙන හිටගෙන ඇඳගෙන නිදාගෙන දත් මදිනකොට මූණ හොදනකොට පිරිසක් අතර ඉන්නකොට ඔය හැම වෙලාවකම ඔය කියන අත්දැකීම් බවට පත් කරගන්න හොඳට සතිමත් වෙන්න. අර එක තැනකින් එනවට වඩා හැම ඉරියව්වකම ඕක මතුවෙන්න ගත්තාම පැහැදිලි වෙන ගතිය වැඩි. ගොඩාක් අයට සක්මනේ පරියන්කේදී අත්දැකීම් එනවා. එදිනෙදාදී හවුවෙන්නේ නැහැ. මොකද එදිනෙදා සතිය ගණන් ගන්න නැහැ. ඒ එදිනෙදා සතියත් හොඳට දියුණු කරොත් සක්මනක් කෙරවට ගිහලා හිටගෙන ඉන්නකොටත් මොකක්වත් නැති තැනකට හිත යනවා. ඇඳගෙන ඉඳාගෙන ඉන්නකොටත් යනවා. පිරිසක් අතර ඉන්නකොට උනත් යනවා. කියලා ඔය හැම තැනදීම අතරමැදි තැනක් හෝ සම්පූර්ණ ගෙවිච්ච තැනක් දැක ගන්න පුළුවන්. ඉතින් ඒකට අත්දැකීම් වැඩි කරගන්න කෙරෙන විදිය හොඳයි. කෙරෙන තාලෙට යන්න. කෙරෙන දේ කොහොමවත් වැරද්දක් නැහැ. බොහොම පින් ස්වාමීන් වහන්සේ පැහැදිලි. තෙරුවන් සරණයි. හොඳයි තෙරුවන් සරණයි. හරි එහෙනම් අපි අදට වැඩසටහන ඉවර කරමු නේද? එහෙමයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ ඔය පැත්තේ ස්වාමීන් වහන්සේ කෙනෙක් ඉන්නවද පුණ්‍ය අනුමෝදනාව කරන්න? කවුරුත් නැහැ. ඔයා කරනවද එහෙනම්? එහෙමයි ස්වාමීන් වහන්සේ. අවසරයි. මගේ කතාව ඉවර කරනවා. සම්බන්ධ වෙච්ච අයට දිගට භාවනා කරගෙන යන්න. අද මේ වැඩසටහනත් පිටක් උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ පුණ්‍ය අනුමෝදනාවට අද දින කෙටි දැනුම් දීමකින් ලොකු ස්වාමීන් වහන්සේගේ අනුදැනුම ඇතිව නම කියන්න අවසරයි අතුරුගිරිය ධම්ම විහාරී ස්වාමීන් වහන්සේ වැඩම කරලා ධර්ම දේශනාවකුත් ධර්ම සාකච්ඡාවකුත් පැවැත්වුවා. ධර්ම දේශනාවෙනුයි ධර්ම සාකච්ඡාවෙන් හා ධර්ම ශ්‍රවණයෙන් ජනිත වූ සියලුම කුසල් පෙනී නොපෙනී සිටින සියලුම දෙවියන්ටත් අප නමින් මෙය පරිලව ගිය සියලුම ඥාති මිත්‍රාදීන්ටත් අනුමෝදන් කිරීමටත් අවසානයේ කල්යාණ මිත්‍ර සම්පත්තිය ප්‍රාර්ථනා කිරීමටත් අපි ගාථා සජ්ජායනා කරමු. තාවතාච අම්හෙහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාච අම්හෙහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා.
එත්තාවතාච අම්හෙහි සම්පදම් පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං එමින ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍ය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍ය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ත්‍ය සරයි ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ වන්දනා කිරීමට හොඳයි. ඔකාස වන්දාමි බන්තේ සුවපත් වේවා. මයා කතම් පුඤ්ඤං ස්වාමිනා අනුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි. ස්වාමිනා කතම් පුඤ්ඤං මයිහං දාතබ්බං සාදු අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි ඕකාස ద్వාරද්දේන කතං සබ්බං අච්ඡයං කමතමේ බන්තේ කමාමි කමිතබ්බං. ඕකාස කමාමි බන්තේ සුවපත් වේවා. ဒ ුතියම්පි ඕකාස වන්දාමි බන්තේ සුවපත් වේවා. තතියම්පි ඕකාස වන්දාමි බන්තේ සුවපත් වේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. සුවපත් වේවා. සාදු සාදු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේම මයා ලද්දං පසිතුං වන්දිතුං වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්දා සීලං දයාවාසං බුදු පුත්තං නමාමහං සාදු සාදු සුවපත් සාදු වේවා. සුපත් තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි.